හොඳයි ළමයි අයිබෝවන් ඉතින් අපේ 3 වෙනි දවස අයිලන් කොලෙජ් ආයතනයෙන් පවත්වන කම්පියුටර් කෝස් එකේ 3 වෙනි දවසත් එක්ක තමයි ඔයාලා අද මේ එකතු වෙන්නේ අපි ළමයි මීට කලින් අපේ තියරි පාඩමක් කරා ඒ වගේම අපේ ප්‍රැක්ටිකල් ලෙසන්ස් ටික පටන් ගත්තා ඉතින් ළමයි අපි පොඩ්ඩක් මතක් කරගමු අපි ගිය සතියේ මොනවද කතා කරේ කියලා ගිය සතියේ අපි කතා කරා පරිගණක ඉතිහාසය ගැන පරිගණක ඉතිහාසය ගැන මොන වගේ සංවර්ධනයකින් පස්සේද අද මේ තියෙන කම්පියුටර් භාවිතා කරන්න අපි පටන් ගත්තේ මේ වෙනකොට නිර්මාණය වෙන කම්පියුටර් නිර්මාණය වෙන්න පාදක උනේ මොන වගේ උපකරණද ඒ කාලේ කවුරු වගේ පුද්ගලයෝද මේව නිර්මාණය කරේ කියලා ළමයි අපි කී සතිය කතා කරා මෙතෙන්ද අපි කතා කරා ඇබකස් එක ගැන ඇනලිටිකල් එන්ජින් එක ගැන මේ වගේ උපකරණත් එක්ක ඇවිල්ලා පළමු පරම්පරාවේ පරිගණකවල බිහිවීම දෙවන පරම්පරාවේ පරිගණකවල බිහිවීම තුන්වන පරම්පරාවේ පරිගණකවල බිහිවීම මේ වගේ දේවල් ළමයි අපි ගිය සතියේ කතා කරා. ඉතින් අද අපි කතා කරන්නේ පරිගණක දෘඩාංග ගැන. පරිගණක දෘඩාංග මේක ඔයාලගේ දෙවනි තියරි පාඩම. ඒ වගේම අපි තවත් පටන් ගත්ත අලුතෙන් ලෙසන් සීරීස් එකේ ප්‍රැක්ටිකල් කොටස ඉතින් අපි Windows 10 කියන ඔපරේටින් සිස්ටම් එකත් එක්ක වැඩ කරන විදිය ඉගෙන ගන්න ආරම්භ කරා. දැන් ඉදා ඉගෙනගත්ත දේවලුත් එක්ක ඔයාලට කම්පියුටර් එකක් ඔන් කරපුවාම ඔයාලගේ ඇහැට පේන්න තියෙන සියලුම දේවල් ඔයා දැන් දන්නා ළමයි. හරි? කම්පියුටර් එක ඔන් කරපු ගමන් ඔයාගේ ඇහැට පේන සියල්ලම ඔයා දැන් දන්නවා. මොකද අපි ගිය සතියේ මේ දේවල් හොඳට කතා කරා. මොනවද මේ දේවල් ඇයි මේක තියෙන්නේ? මේක ක්ලික් කරොත් මොකද වෙන්නේ? දැන් ඔයාලට බය නැතුව කම්පියුටර් එක ඔන් වෙච්චාම පේන දේවල් ක්ලික් කරන්න පුළුවන්. කිසිම දෙයකට බය වෙන්න ඕන. අපි දකින්න සමහර ළමයි ටිකක් බයයි ක්ලික් කරන්න. මේක කැඩේද කියලා හිතනවා කම්පියුටර් එක. නෑ ළමයි. එහෙම කැඩෙන්නේ නෑ. ඔයාලා බය නැතුව තියෙන දේවල් ක්ලික් කරන්න. ඔය ඩිලීට් ෆෝමැට් වගේ දේවල් නම් පොඩ්ඩක් සැලකිලිමින් ක්ලික් කරන්න. මොකද ඩිලීට් වුණොත් එහෙම ID ගන්න අමාරුයිනේ. ෆෝමැට් වුණොත් එහෙම ගන්න අමාරුයි. අපි ඉස්සරහට කතා කරමු මොකද්ද ෆෝමැට් කරනවා කියන්නේ කියලා. මේ වචන දන්නති කෙනෙක් ඉන්න නම් කලබල වෙන්න එපා. හැබැයි මේ වගේ වචනයක් දැක්කොත් එකපාරම ක්ලික් කරන්න යන්න එපා. ආ සර් කිව්වා බය වෙන්න එපා කියලා. එහෙම ක්ලික් කරන්න යන්න එපා. එතකොට ඔයාගේ කම්පියුටර් එකේ තියෙන දේවල් නැති වෙනවා. ඉතින් ඩිලීට් ෆෝමැට් වගේ දේවල් ක්ලික් කරද්දී පොඩ්ඩක් බය වෙන්න සාමාන්‍යයෙන් අනිත් දේවල් ක්ලික් කරා කියලා ළමයි කම්පියුටර් එක පුපුරන්නේවත් නේද කවදාවත් ඔන්නේ නැති වෙනවත් එහෙම හදලා නැහැ කම්පියුටර් හැම ඔප්ෂන් එකක්ම දීලා තියෙන මොනවා හරි දෙයක් වෙනස් වෙන්න නැතුව එකපාරම කම්පියුටර් ඩෝන් ගාලා පුපුරන්න සෙටින් එකක් ආයෙ කවදාවත් ඔන්නේ නැති වෙන්න ක්ලික් කරන්න තැනක් එහෙම තැනක් කම්පියුටර් එකේ නැහැ ඉතින් ඒ නිසා මුලින්ම කම්පියුටර් එකට තියෙන බය නැති කරගන්න ඕනේ මේ තියෙන දේවල් බය නැතුව ක්ලික් කරන්න පුළුවන් වෙන්න ඕනේ බය නැතුව ක්ලික් කරනවා කියන්නේ ඔහේ ටොට් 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 ගාලා ක්ලික් කරගෙන නැහැ මේ ටික පොඩක් කියවලා බලලා බය නැතුව ක්ලික් කරන්න පුළුවන් වෙන්න ඕනේ ගොඩක් කට්ටිය අපි දකිනවා මේ yes no කියලා අහපම මේ හරිම බය වෙනවා එකපාරම දැන් මම මොකද කරන්න කියලා පොඩ්ඩක් කියවලා බලුණා නම් එතන තියෙනවා මේ මොකක් ගැන දහන්නේ කියලා. ඉතින් අන්න ඒ වගේ මේ කම්පියුටර් එකේ තියෙන බය මුලින්ම නැති කර ගන්න ඕනේ මේ ප්‍රැක්ටිකලි මේක යූස් කරන්න නම්, භාවිතා කරන්න නම්. ඉතින් හරි. මම හිතනවා දැන් ඔක්කොම ළමයි සම්බන්ධ වෙලා ඇති කියලා. අපි එහෙනම් අද පාඩම් පටන් ගමු. අද අපි කතා කරන්නේ පරිගණක දෘඩාංග ගැන. මේක අපේ දෙවනි තියරි පාඩම. මොනවද ළමයි දෘඩාංග කියන්නේ? පරිගණක දෘඩාංග. දෘඩ දේවල් ළමයි පරිගණක පද්ධතියේ තියෙන සියලුම භෞතික කොටස් අපි හඳුන්වන්නේ දෘඩාංග විදිහට. එහෙම නැත්නම් අපි මේවට කියනවා කම්පියුටර් හાર્ඩ්වෙයා කියලා. අද ඔයාලට මේ පටන් ගන්න කම්පියුටර් හાર્ඩ්වෙයා පාඩම. මෙතෙන්දි අද අපි කතා කරන ළමයි මේ ලෝකේ නිර්මාණය වෙලා තියෙන කම්පියුටර් වල ඇතුලේ තියෙන කොටස් ගැන. පරිගණකයට බාහිරින් සම්බන්ධ කරන කොටස් ගැන, ඒ වගේම පරිගණකයේ ඇතුලේ තියෙන කොටස් ගැනත් මේ පාඩමේදී ඔයාලත් එක්ක මම කතා කරනවා. ඉතින් අද ඔයාලට ටිකක් ලොකු නෝට් එකක් හම්බෙනවා. ගිය සතියේ තියෙන නෝට් එකේ ඔයාලට මං හිතන්නේ පිටු 30කට වැඩි නෝට් එකක් ලැබුණා. ඉතින් ඒ වගේම අද ඔයාලට ලැබෙනවා පිටු 40කටත් වැඩි නෝට් එකක්. ඉතින් ටිකක් ලොකු නෝට් එකක් ඔයාලට ලැබෙනවා අද පාඩමත් එක්ක. ඒ වගේම ළමයි මතක් කරන්න ඕනේ ඔයාලගේ ගිය සතියේ පාඩම් දෙකම මේ වෙනකොට රෙකෝඩින් එක අපි එවලා තියෙනවා. බලන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නවා නම් එක දවසක් දවස් දෙකක් අපි කරානේ. ඒ ළමයින්ට පුළුවන් ඒ පාඩම් බලන්න. ඒ වගේම තමයි කවුරු කෙනෙක් ඉන්නවනම් නොතේරුණු තැනක් තියෙන ආයෙත් බලන්න ඕමනාවක් තියෙන කෙනෙක් ඉන්නවනම් ඒ පාඩම් ඕනම වෙලාවක බලන්න පුළුවන් ඔයාලට. කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම වෙලාවක බලන්න පුළුවන් විදිහට තමයි අපි ඔයාලට මේ කෝස් එකේ වීඩියෝස් ටික දෙන්නේ. ඉතින් ළමයි සිය පාරක් වුණත් බලන්න පුළුවන්. බලලා නොතේරුණු තැන් ටික අවබෝධ කරගන්න ඔයාලට පුළුවන්. ඒ වගේම අද මේ කතා කරන පාඩමෙත් ඉදිරියට කතා කරන සෑම පාඩමක්ම ඔයාලට වීඩියෝ එකක් විදිහට ලැබෙනවා. බොහෝ විට දවසක් ඇතුළතදී මේ වීඩියෝ එක අපි ඔයාලට දෙනවා. මං හිතන්නේ අයලඩින් ආයතනයෙන් ඔයාලගේ ගෲප් එකට ඒ වීඩියෝ එක යොමු කරලා ඇති.
පොඩ්ඩක් බලවනම් හොයාගන්න පුළුවන් ගෲප් එකේ. හරි එහෙනම් අපි යමු පාඩමට. අද කතා කරන්නේ පරිගණක දොඩංග අපි ඒක කතා කරා දොඩංග කියන්නේ පරිගණකයේ ඇති සියලුම භෞතික කොටස් කියලා අපි කතා කරා. හරි. මෙන්න තියෙනවා නෝට් එක. පරිගණක දොඩංග කියනෝ පරිගණකයේ ඇති භෞතික කොටස්ය. භෞතික කොටස් කියන ළමයි අපිට අතින් අල්ලන්න පුළුවන් දේවල්. පරිගණකයේ තියෙන සියලුම අතට අහු වෙන දේවල් වලට අපි කියන්නේ හાર્ඩ්වෙයා කියලා. දොඩංග කියලා. එතන ළමයි මේ පරිගණක පද්ධතියක තියෙන මුදුකාංග, දොඩංග සහ ජීවාංග. හાર્ඩ්වෙයා, සොෆ්ට්වෙයා, ලිව්වෙයා. එතකොට මුදුකාංග ගැන ඔයාලට ඊළඟ තීරි පාඩමේදී සම්පූර්ණයෙන්ම කවා වෙනවා. අද කවා වෙනවා දොඩංග ගැන. එතකොට මොනවද මේ මේ ජීවාංග කියන්නේ? ලිව්වෙයා. ලිව්වෙයා කියන ළමයි මේ පරිගණකේ භාවිතා කරන පුද්ගලයින්. මේ පරිගණකේ භාවිතා කරන පුද්ගලයින් මේකේ තියෙන හાર્ඩ්වෙයා එනත්තම් මේ දුඩාංග කොටස් ඒ වගේම මොදුකාංග මෙන්න මේ තුනම එකතු වුනහම තමයි ළමයි පරිගණක පද්ධතිය ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒ පරිගණක පද්ධතියේ අද අපි කතා කරනවා දුඩාංග කියන කොටස ගැන. එතකොට නෝට් එකේ තියෙනවා පරිගණක දුඩාංග ගැන පරිගණකයේ ඇති භෞතික කොටස් ඒ. තවත් පැහැදිලි කිරීමක් තියෙනවා පරිගණක දුඩාංග වල මූලික කොටස් වෙන ආදාන ප්‍රතිදාන ඒ වගේම CPU ඔන්න අලුත් වචනයක් තියෙනවා. ඒ ගැන බය වෙන්න එපා. මේ පාඩමේ ඒ ගැන අදම කතා කරනවා. CPU සහ මතකය පරිගණක දොඩංග ඉතිහාසයේ තුල සාර්ථක නවීකරණය වීම දියුණුවීම වලට භාජනය වී ඇත. ඊට ළමයි ඔන්න අලුත් වචන ටිකක් තියෙන මොනවද? ආදාන ප්‍රතිදාන ඒ වගේම CPU මතක මේ වගේ වචන ටිකක් ඔන්න දැන් ඔයාලට හම්බුණා. දැන් කලබල වෙන්න එපා. මේ දේවල් දන්නේ නැහනේ. ඒ මොකද්ද කියලා. මොකද මේ පාඩමේ කතා කරන්නේ මේන් මේ කොටස් ටික තමයි. ආදාන උපකරණ ප්‍රතිදාන උපකරණ ඒ වගේම CPU එක ගැන අපි වෙනම කතා කරනවා. ඒක කොටසක්. ඒගෙන කතා කරන පරිගණක මතක මේ හැම දෙයක් ගැනම කතා කරනවා. හරි. එහෙමනම් අපි මුලින්ම අවධානය යොමු කරමු ළමයි පරිගණක ආදාන උපක්‍රම. එහෙම නැත්නම් අපි මේවට කියන ඉන්පුට් ඩිවයිස්. මොනවද ඉන්පුට් ඩිවයිස් කියන්නේ? මෙන්න තියෙනවා. ආදාන උපක්‍රම. පරිගණක පද්ධතිය වෙත දත්ත ලබා දෙන්නේ ආදාන උපක්‍රම මගින්. මෙවැනි ආදාන උපක්‍රම විශාල සංඛ්‍යාවක් ඇත. ළමයි පරිගණකයකට අපි යම් කිසි දෙයක් ඇතුල් කරනවා නම් ඒ ඇතුල් කරන උපකරණ වලට අපි කියන්නේ ආදාන උපක්‍රම. එහෙම නැත්නම් input device උදාහරණයක් ගමු. ඔයාලා ලස්සන ෆොටෝ එකක් කැමරාවකින් අරගෙන මේ ෆොටෝ එක දානවා කම්පියුටරයකට. ඒතර මෙතන තියෙන ආදාන උපක්‍රමය මොකද්ද? කැමරාව. මොකද කැමරාව පාවිච්චි කළා තමයි ඔයාගේ ෆොටෝ එක කම්පියුටරයට දැම්මේ. තවත් උදාහරණයක් ගමු. ඔයාලා මොන හරි දෙයක් ටයිප් කරනවා. දැන් මම මේ ඔයාලට පෙන්න ස්ලයිඩ් එකේ ටයිප් කරලා තියෙනවා පරිගණක දොඩංග කියලා. ආදාන උපක්‍රම කියලා ටයිප් කරලා තියෙනවා. ඉතින් මම්මගේ ඇඟිලි පාවිච්චි කරලා කීබෝඩ් එකේ මේ දේවල් ටයිප් කරලා තමයි පරිගණකයට ඇතුල් කරලා තියෙන්නේ. එතකොට කීබෝඩ් එක කියන්නේ ආදාන උපක්‍රමයක්. මොකද පරිගණක පද්ධතියට දත්තයක් ඇතුළත් කරන්න තමයි මේ කීබෝඩ් එක කියන උපකරණය අපි භාවිත කරලා තියෙන්නේ. එතකොට මේක ආදාන උපක්‍රමයක්. ඉතින් ළමයි දැන් ඔයාලට හොඳ අදහසක් තියෙනවා ආදාන උපක්‍රම කියන්නේ පරිගණකයට යම් කිසි දෙයක් ඇතුල් කරන්න අපි භාවිත කරන උපකරණ. හරි. ඉතින් අපි මුලින්ම කතා කරමු ආදාන උපක්‍රම කිහිපයක් ගැන. එතෙන්දී පළවෙනියෙන් අපිට හම්බෙන ප්‍රසිද්ධම ආදාන උපක්‍රමය තමයි ළමයි යතුරු පුවරුව කීබෝඩ් එක. මොකද්ද කීබෝඩ් එකක් කියන්නේ? මම ඔයාලට පෙන්නන්නම් මං ගාව තියෙන කීබෝඩ් එකක්. මේ තියෙන ළමයි. මේ තියෙන කීබෝඩ් එකක්. ඉතින් මේකේ පැත්ත වැරදිද? පොඩ්ඩක් ඉන්න ඔයාලට හරියටම පෙන්නන්න. හරි. මේ තියෙන ළමයි කීබෝඩ් එකක්. මේකේ අකුරු තියෙනවා, මේකේ ඉලක්කම් තියෙනවා, මේකේ තව බොත්තම් ගොඩක් තියෙනවා විවිධ වැඩ කටයුතු සඳහා භාවිත කරනවා. හරි. අපි භාවිත කරන ඉංග්‍රීසි ඔඩිය අකුරු ඉලක්කම් වලට අමතරව බලන්න තව කොච්චර දේවල් තියෙනවද කියලා. අපිට සංකේත ටයිප් කරන්න අවශ්‍ය නම් ඒ සංකේත සියල්ලම මේ කීබෝඩ් එකේ බලා ගන්න පුළුවන්. හරි. ඊට අමතරව ළමයි තියෙනවා මෙන්න මේ වගේ විවිධාකාර බටන්. අපිට දැක්කම එකපාර තේරෙන්නේ නැහැ මේ මොනවද කියලා. මේවට කියනවා ෆන්ක්ෂන් කී, කන්ට්‍රෝල් කීස්, ස්පෙෂල් කීස්. මෙන්න මේ වගේ මේක ඇතුලේ තියෙන බොත්තම් වර්ගීකරණය කරලා තියෙනවා. ඉතින් ළමයි බය වෙන්න එපා. අපි ඉස්සරහට මුදුකාංගත් එක්ක වැඩ කරනකොට මේ ෆන්ක්ෂන් කී එක වැඩ කරනවා. මේ තියෙන කන්ට්‍රෝල් කීස් එක වැඩ කරනවා. මේ තියෙන ස්පෙෂල් කීස් එක වැඩ කරනවා. නම්බර් පෑඩ් එකත් එක්ක වැඩ කරනවා. නේද? අකුරු ඉලක්කම් එක්ක ඒව වැඩ කරනවා. එන්ට කීස් ඒව හැම දෙයක් එකම අපි වැඩ කරනවා. මේ පැත්තෙන් ගත්ත කන්ට්‍රෝල් එක, shift එක, caps lock එක, tab එක, start button එක, all button එක, control button එක, apple computer එකේ කියන command button එක කියලා අපි ඒකට කියනවා, space bar එක. මේ හැම දෙයක් ගැනම අපි කතා කරනවා ළමයි. ඉතින් මේවා
මුදුකාංගත් එක්ක වැඩ කරද්දි මේ හැම බොත්තම මුළු කීබෝඩ් එකම ඔයා ගතින් ප්‍රෙස් වෙනවා. ඒ නිසා මේ තියෙන කීස් ගැන ලොකු බයක් ඇති කරගන්න එපා. පරිගණක මෘදුකාංග පාඩමේ අපි මුදුකාංගත් එක්ක වැඩ කරද්දි මේ තියෙන බොත්තම් හැම එකක්ම වගේ පාවිච්චි කරනවා. ඉතින් මූලිකව මතක තියාගන්න අපිට සාමාන්‍යයෙන් ටයිප් කරන්න වගේ දේවල් වලට තමයි අපි කීබෝඩ් එක පාවිච්චි කරන්නේ. එතකොට ඔයාලගේ නෝට් එකෙත් විස්තරයක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි තමයි කම්පියුටර් කීබෝඩ් අපිට කොටස් දෙකක් විතර ගන්න පුළුවන්. ඒ තමයි කීස් 101ත් 102 අතර. මේ කී එකක් කියන්නේ මේකේ තියෙන බොත්තම් ප්‍රමාණය. බොත්තම් C101ත් 102 අතර තියෙන කීබෝඩ් තියෙනවා. ඒ වගේම 104 සිට 108 දක්වා තියෙන කීබෝඩ්ත් තියෙනවා. එතකොට මේ කීබෝඩ් වල ගොඩක් වෙලාවට ළමයි මෙන්න මේ මෙතන තියෙන නම්බර් පෑඩ් එක තමයි වෙනස් වෙන්නේ. මේ නම්බර් පෑඩ් එක නැති කීබෝඩ් තියෙනවා. මේ නම්බර් පෑඩ් එක තියෙන කීබෝඩ් තියෙනවා. එහෙම නම්බර් පෑඩ් එක නැති කීබෝඩ් එක කොහොමද අපි ඉලක්කම් ටයිප් කරන්නේ? ඒකට ඒගොල්ලෝ මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ද 1 සිට 9 ඒ වගේම බිංදුව කියන ඉලක්කම් ටික දීලා තියෙනවා. අපිට මේ කීබෝඩ් එකේ මෙතනිනුත් ඉලක්කම් ටයිප් කරන්න පුළුවන්. මෙතනිනුත් ඉලක්කම් ටයිප් කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා සමහර කීබෝඩ් වල ළමයි මෙන්න මේ බොත්තම් ටික නැති වෙලාවල් තියෙනවා. එතකොට ඒක ඔයාලට භාවිත කරන්න පුළුවන්. තමන්ගේ කීබෝඩ් එකનો ඉලක්කම් ටයිප් කරන්නේ කොහොමද කියන එක ළමයි තීරණය කරන්න හැකියාව තියෙනවා. හරි ළමයි. මම දැන් ඔයාලට කිව්ව මතක ඇති මේකේ තියෙන ස්පෙෂල් කීස්, ටයිපින් කීස්, ෆන්ක්ෂන් කී, නම්බර් පෑඩ් එක, නියුමරික් කීස්, ඒ වගේම කන්ට්‍රෝල් කීස්. මේ තියෙන කීබෝඩ් එකේ මේ කොටස් ටික වෙන් වෙන්නේ කොහොමද කියන එක. මේ නෝට් එක ලැබුණාට පස්සේ ඔයා පොඩ්ඩක් මේ රූපේ හොඳට බලන්න. ඔයාගේ ගෙදර කීබෝඩ් එකක් තියෙනවා නම් ඒ කීබෝඩ් එකත් අරගෙන මේ රූපෙත් පොඩ්ඩක් බලන්න. වාගේ තියෙන කීබෝඩ් එකේ තියෙන ස්පෙෂල් කීස් මොනවද? කන්ට්‍රෝල් කීස් මොනවද? ඒ වගේම ටයිපින් කීස් ටික කොහොමද තියෙන්නේ? මේක ඉංග්‍රීසි හොඩී පිළිවෙලට තියෙන කියලා පොඩ්ඩක් බලන්න ඕනේ මේ ෆොටෝ එකත් එක්ක. මොකද මේ නෝට් එක ඔයාලට ලැබෙනවා. පාඩම ඉවර වෙන ගමන්ම මේ නෝට් එක ඔයාලට ලැබෙන නිසා ඊටම පහසෙන් නෝට් එකත් එක්ක තියාගෙන බලන්න පුළුවන්. සාමාන්‍ය ළමයි ලැප්ටොප් කම්පියුටර්ස් වල එහෙම මෙන්න මේ නම්බර් පෑඩ් එක නැති වෙලාවල් ගොඩක් වෙලාවට බලා ගන්න පුළුවන්. මොකද ලැප්ටොප් එක කියන්නේ ගොඩක් පුංචි උපකරණයක්නේ. එතකොට ඒගොල්ලෝ බලන්නේ පුළුවන් තරම් පොඩි වට මේ දේවල් නිර්මාණය කරන්න. ඉතින් මේ වගේ නම්බර් පෑඩ් එකකුත් එකතු කරොත් එහෙම යාළුවට සිද්ධ වෙනවා බොත්තම් ටික පොඩි කරලා හදන්න. ඉතින් ඒ නිසා ඒගොල්ලෝ මේ නම්බර් පෑඩ් එක මෙන්න මෙතන මේ බලා ගන්න පුළුවන් මේ නම්බර් පෑඩ් එක අයින් කරලා තියෙනවා ගොඩක් වෙලාවට. ටිකක් ප්‍රමාණයෙන් ලොකු ලැප්ටොප් වල නම් මේක තියෙනවා. ප්‍රමාණයෙන් කුඩා ලැප්ටොප් වල මේක නැහැ. දැන් මම පාවිච්චි කරන ලැප්ටොප් එකේ නම් මේ නම්බර් පෑඩ් එක මට ලැබිලා නැහැ. එතකොට මම නම්බර්ස් ටයිප් කරන්නේ මෙන්න මේ උඩින්ම තියෙන මෙන්න මේ තීරිය. මං හිතන්නේ ඔයාලට මගේ මවුස් පොයින්ට් එක පේනවා. මේ තීරුවෙන් තමයි මම ටයිප් කරන්නේ. හරි ළමයි. අපි යමු ඊළඟ කොටසට. දැක්වීමේ උපක්‍රම. ඔන්න දැන් අපි ඉන්පුට් ඩිවයිස් යටතේ කීබෝඩ් එක ගැන කතා කරා. දැන් අපි කතා කරන්න යන්නේ දැක්වීමේ උපක්‍රම. මේ සිංහල නම ගැන ළමයි බය වෙන්න එපා. ගොඩක් ලේසියෙන් ඉංග්‍රීසි නම මතක තියාගත්තම ඇති. හැබැයි ඉතින් මම ඔයාලට සියලුම දේ කියලා දෙන්න ඕනේ සතම සිංහල සහ ඉංග්‍රීසි කියන නම් දෙකම මෙතනදී පාවිච්චි කරන්නේ. ඔයාලා සාමාන්‍ය පෙර උසස් පෙළ වගේ ICT කරන්න බලාපොරොත්තු වෙන ළමයින් නම් ඔයාලට මේ සිංහල නම් එක ගොඩාක් අඩ කරන්න වෙනවා. ඉතින් ඒ නිසාම තමයි මේ නෝට් එකට සිංහල නම් පාවිච්චි කරන්නේ. එතකොට ඔයාලට ඒ වගේ තැනකදී මේ හැම කරුණම මතක් වෙනවා. දැන් ළමයි අපි මේ කතා කරන කම්පියුටර් හාඩ්වෙයා පාඩම ඔයාලට O level වලදී හම්බෙනවා. A level වලදී හම්බෙනවා. ඉතින් ඒ නිසා මේ දේවල් මේ කෝස් එකට විතරක් සීමා වෙච්ච දේවල් නෙවෙයි. ඔයාලා සාමාන්‍ය පෙළට උසස් පෙළට තොරතුරු තාක්ෂණ විෂය කරන්න බලාපොරොත්තු වෙන ඉන්නවා නම් මේ කොටස් ටික මේ විදිහටම එතෙන්දී හම්බෙනවා. හරි. ඒ හින්දා හොඳට මේ වගේ ගැන අවධානය යොමු කරලා හොඳට අහගෙන ඉන්න. එතකොට තමයි මේ දේවල් ටික ඔලුවට දාගන්න පුළුවන් වෙන්නේ. හරිම පහසෙන්. එතකොට ඒ වගේ තැනකදී ඔයාලට මතක් වෙනවා මම 8 පන්තියෙදි මේක ඉගෙන ගත්තා. මම 7 ඉද්දි මේ දේ ඉගෙන ගත්තේ. මම 6 ඉන්නකොට මේ පාඩම ඉගෙන ගත්තා. නේද? මම 9 ඉන්නකොට මේ පාඩම ඉගෙනගෙන ඉවරයි. අනිත් ළමයිත් එක්ක වැඩ කරගෙන යද්දි ඔයා මේ දේවල් ඔක්කොම දන්න කෙනෙක් විදිහට ඉන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරන්නේ දැක්වීමේ උපක්‍රම. ඒ කියන්නේ පොයින්ටින් ඩිවයිසස්. මොනවද පොයින්ටින් ඩිවයිසස් කියන්නේ? ළමයි පොයින්ටින් ඩිවයිසස් කියන්නේ පරිගණක තිරේ පේන විවිධ දේවල් අපිට තෝරා ගැනීමක් කරන්න පුළුවන් විදිහට භාවිතා කරන උපකරණ. මොකද්ද ඒ කිව්වේ? දැන් ළමයි බලන්න මේ මගේ තිරේ මොකද්ද පේන්නේ කියලා වාඩ චූටි ඊතලයක් පේනවා නේද? මේ ඊතලේ භාවිතා කරලා මට පුළුවන් කම්පියුටරේට කියන්න මට දැන් අවශ්‍ය කරන්නේ මොකද්ද කියලා. ඒ කියන්නේ දැන් ඔයාලා හිතන්න මට මේ පරිගණක දුඩාංග කියන කොටස නැති කරලා දාන්න ඕනේ කියලා. මට පුළුවන් මේ ඊතලේ අරගෙන යන්න පරිගණක දුඩාංග කියන එක උඩට. ඊට පස්සේ මම මේ විදිහට යාව තෝරා ගන්නවා. ඔන්න ක්ලික් කරලා තෝරගත්තා. ඊට පස්සේ මට පුළුවන් යාව නැති කරලා දාන්න.
කම්පියුටර් එකට අපිට හරියටම තෝරලා දෙන්න පුළුවන් මට දැන් අවශ්‍ය කරන්නේ මෙන්න මෙයා. අන්න ඒ විදිහට තෝරා ගැනීම කරන්න පරිගණක තිරයේ දෙක් වෙන දේවල් ඒකට භාවිතා කරන උපකරණ වලට අපි ළමයි කියන්නේ point in devices කියලා. ඉතින් point in device යටතේ පළවෙනියෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මවුස් එක. අපි භාවිතා කරන මවුස් එක ලැප්ටොප් එක දිනා මොකද්ද? ටච් පෑඩ් එක. ඔයාලට මතකද අපි ලැප්ටොප් පරිගණක වර්ග කතා කරද්දී ලැප්ටොප් පරිගණක සහ ඩෙස්ක්ටොප් පරිගණක ගැන කතා කරද්දී අපි කිව්වා ලැප්ටොප් එකේ මවුස් එකක් නැහැ ඒකට තියෙන ටච් පෑඩ් එකක්. එතකොට මවුස් එකේ කාර්යභාරයම තමයි හැබැයි අපි ඇඟිල්ල පාවිච්චි කරලා තමයි තෙන්දි කරන්නේ. එතකොට මවුස් එක කියලා තමයි නෝට් එකේ තියෙන්නේ මෙතෙන්ට ටච් පෑඩ් එක කියන කොටසත් එකතු වෙන්න ඕනේ. ඊළඟට ළමයි ස්පර්ශ සංවේදී තිරය ටච් ස්ක්‍රීන් එක. මේක නම් හැමෝම පාවිච්චි කරලා ඇති. ඔයාලගේ ගෙදර තියෙන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ටච් ස්ක්‍රීන් එකක්. එතකොට ළමයි ඔයාලා තිරේ උඩ ඇඟිල්ල තියලා ෆෝන් එකට කියනවා මට දැන් ඕනේ කැමරාව. මට දැන් ඕනේ Play Store කියන ඇප්ලිකේෂන් එක. මට දැන් ඕනේ Zoom කියන ඇප්ලිකේෂන් එක. එයා දන්න ඔයා ඇඟිල්ල තියෙනකොට ආ මෙයාට දැන් ඕනේ Zoom. මෙයාට දැන් ඕනේ කැමරා එක. මට දැන් ඕනේ ෆොටෝස් බලන්න ගැලරි එක. එයා දන්නවා. එතකොට ළමයි දැන් ඔයාලට හොඳටම තේරෙන්නේ නැති මොකද්ද මේ දැක්වීමේ උපක්‍රමයක් කියන්නේ කියලා පරිගණක තිරයක් මත අපිට අවශ්‍ය දේවල් තෝරා ගන්න භාවිතා කරන උපකරණ. ඊළඟට ළමයි ඔන්න අමුතුමක් තියෙනවා මෙහෙයුම් යටිය. මොකද්ද මෙහෙයුම් යටිය කියන්නේ? ජොස්ටික් එක. අනිවාර්යයෙන්ම මේක ඔයාලා දන්නවා ඇති. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් බය වෙන්න එපා. අපි දැන් තව චුට්ටකින් චූටි වීඩියෝ එකක් බලනවා ජොස්ටික් එකක් කියන්නේ මොකද්ද කියලා. ළමයි ජොස්ටික් එකක් කියන්නේ ගොඩාක් වෙලාවට මේවා භාවිතා කරන්නේ කම්පියුටර් ගේම්ස් ප්ලේ කරන්න. මේ විදිහට අද්දකින් අල්ල ගන්න පුළුවන් කුංචි උපකරණයක් මේකෙන් වෙඩි තියන්න කාර් එක යනකොට හිට මෙහෙට හරවන්න මේ වගේ වැඩවලට තමයි මේක පාවිච්චි කරන්න. ඉතින් අර වෙඩි තියන වගේ තැන්වල ඉලක්කේ ගන්න හැම මේකේ තියෙන බොත්තම් අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ජොස්ටික් එක කියන්නේ අන්න ඒ උපකරණය. අපි ඉස්සරහට මේ දේවල් ගැන වෙන වෙනම කතා කරනවා ඒ හින්දා ගොඩක් කලබල වෙන්න එපා. ආලෝක පෑන ලයිට් පෙන් එක ළමයි ආලෝක පෑන ගැන චූටි වීඩියෝ එකක් තියෙනවා. අපි එහෙනම් වීඩියෝ එක බලන ගමන් කතා කරමු මේ දේවල් ගැන. හරි අපි මුලින්ම කතා කරේ මොකද්ද? මෝසිකේ මවුස් එක. මවුස් එකේ ළමයි මේ විදිහට බොත්තම් දෙකක් බලා ගන්න පුළුවන්. වම් බොත්තම දකුණු බොත්තම සහ මැද තියෙන රෝදය. ඔයාලට මතකද අපේ ප්‍රැක්ටිකල් පාඩමේදී ස්ක්‍රෝල් කරන එක ගැන අපි කතා කරා. ඉතින් මම ඔයාලට කිව්වා මැද තියෙන රෝදේ කරකලා අපිට ඉහළ පහළ ගමන් කරන්න පුළුවන් කියලා පරිගණක තිරයේ පේන දේවල්. ඔන්න දැන් ඔයාලට ඒක තේරි කොටසදී හම්බුණා. නේද? එතකොට වම් බොත්තම සහ දකුණු බොත්තම විදිහට ලෙෆ්ට් ක්ලික් එක රයිට් ක්ලික් එක විදිහට බොත්තම් දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ස්ක්‍රෝල් වීල් එකක් මැද බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ නෝට් එකේ දාන ලැප්ටොප් පරිගණක සඳහා දැක්වීමේ උපක්‍රම දෙක ස්පර්ශ පෑඩ් ටච් පෑඩ් එක භාවිතා කරන්න පුළුවන් කියලත් නෝට් එකේ තියෙනවා. ඊට අමතරව තව විස්තර ගොඩක් නෝට් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් ගැන ගොඩක් සංකීර්ණව කතා කරන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය ඉදින්දා ජීවිතයේ මේ අපිට බලා ගන්න ලැබෙන දේවල්. උන තමයි ටච් පෑඩ් එක දැකලා නැති කෙනෙක් ඉන්නනම් මේ වීඩියෝ ක්ලිප් එක බලන්න. මේක තමයි ටච් පෑඩ් එක කියන්නේ. දැන් බලන්න මෙයා වඩ පේනද ඇඟිලි භාවිතා කරලා මොනවා හරි දෙයක් කරනව නේද? ওই විදිහට තමයි ටච් පෑඩ් එක පාවිච්චි කරන්නේ. එයා ওই ඇඟිලි ওই විදිහට හසුරවනකොට පරිගණකයේ තියෙන විවිධ දේවල් එයාට තෝරා ගන්න එහෙට මෙහෙට ඇදගෙන යන්න මේ දේවල් කරන්න පුළුවන්. මේක තමයි ටච් පෑඩ් එක. දැකලා නැති කෙනෙක් ඉන්නවනම් ඔන්න අද බලා ගන්න පුළුවන් වුණා. හරි අපි ඊළඟට කතා කරන්නේ ස්පර්ශ සංවේදී තිරය ගැන. ඒක ගැනත් මම ඔයාලට මුලින්ම පැහැදිලි කිරීමක් කරා. ඔයාලගේ නෝට් එකෙත් තියෙනවා. නෝට් එක කියව ගන්න අපි බලමු ස්පර්ශ සංවේදී තිරයක් මොන වගේද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. බලන්න මේ වීඩියෝ එකේ මොකද වෙන්නේ කියලා. මෙයා එයාගේ අත ඒ පරිගණක තිරයේ තියලා ඒකේ තියෙන දේවල් එහෙට මෙහෙට කරනවා. ඉතින් ගොඩක් වෙලාවට අලුත් ලැප්ටොප් වල එහෙම ස්පර්ශ සංවේදී තිරයක් ටච් ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන්. ඒතකොට මවුස් එක වෙනුවට ඔයාලට ඇඟිල්ල පාවිච්චි කරලා ලැප්ටොප් එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. ගොඩක් මිලෙන් අධික ලැප්ටොප් නැතත් සාමාන්‍ය මේ අපිට භාවිතයට ගන්න පුළුවන් ලැප්ටොප් වල පවා මේ වෙනකොට ටච් ස්ක්‍රීන් එකක් තියෙන ළමයි. සමහරවල් ඔයාලා දැකලා තියෙයි සමහරවල් ඔයාලා මේ කෝස් එකට සම්බන්ධ වෙලා ඉන්නේ ටච් ස්ක්‍රීන් එකක් තියෙන ලැප්ටොප් එකකින් වෙන්න පුළුවන්. ඉතින් ළමයි ඔක තමයි ටච් ස්ක්‍රීන් එක කියන්නේ. ගොඩක් සංකීර්ණව කතා කරන දෙයක් නැහැ. ඇඟිල්ල භාවිතා කළ පරිගණකයේ තියෙන දේවල් හසුරවන්න පුළුවන් විදිහේ උපකරණයක් කියන්නත් පුළුවන්. මෙහෙමයි ඒක අපිට වෙනම මෙලදී ගන්න නැති නිසා ඒකට පරිගණක තිරයත් එක්ක එකටම සම්බන්ධ කරලා එවන කොටසක්. පරිගණක තිරයට තවත් එකතු වෙච්ච අමතර කොටසක් විදිහට හඳුන්වන්න පුළුවන්.
මෙන්න ළමයි ජෝස්ටික් එක අපි වඩ ඉස්සලා කිව්ව මතකද ගේම්ස් ප්ලේ කරන්න පාවිච්චි කරනවා කියලා බලන්න මෙන්න මෙයා කොහොමද ගේම් එක ප්ලේ කරන්න කියලා පේනව නේද එයා අර කම්පියුටර් තිරේ පේන ගේම් එක ප්ලේ කරන්න ජෝස්ටික් එක පාවිච්චි කරලා අපිට මේකට අත් දෙකම එකපාර භාවිතා කරන්න පුළුවන් එතකොට මේ ගේම් එකේ තියෙන විවිධ දේවල් කරන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට කාර් ගේම් එකක් නම් ඔයාලා බ්‍රේක් කරන්න, කාර් එක හරවන්න, ගිය මාරු කරන්න මේ ඔක්කොම ටික අද්දක පාවිච්චි කරලා කරන්න පුළුවන් උපකරණයක් තමයි මේ ජෝස්ටික් එක කියන්නේ. හරි. දැන් ඔයාලා ඔන්න ජෝස්ටික් එකක් දැක්ක දැක්ක නැති කෙනෙක් ඉන්නවා නම් අද ඒක බලා ගන්න පුළුවන් වුණා. මේවනම් ගොඩක් ඉතින් භාවිතා කරන අයත් ඉන්නා ගොඩාක්ම තේරිද නැහැ. සාමාන්‍යයෙන් ගේම්ස් ප්ලේ කරන කට්ටිය සමහර වෙලාවට ජොස්ටික් පාවිච්චි කරනවා. මොකද ජොස්ටික් එක නැහැ කියලා අපිට ගේම්ස් ප්ලේ කරන්න බැරි වෙන්නේ. අපිට මවුස් එක සහ කීබෝඩ් එක පාවිච්චි කරලා ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඒ කාර්යය තවත් පහසු කරගන්න පුළුවන් ජොස්ටික් එක වගේ උපකරණයක් භාවිතා කරලා. සමහර විට ඔයාලගේ අයලක් ලගාව මේ දේවල් තියෙන්නත් පුළුවන්. තමයි අපි ඊළඟට කතා කරන්නේ ආලෝක පැන් ලයිට් පෙන් එක ගැන. අපි නෝට් එකේ මෙතනට ඇවිල්ලාම කතා කරමු කියලා තමයි මුලදී කතා වුණේ. හරි. මෙන්න තියෙනවා විස්තරය. ආලෝක පැන දවස් දැක්වීම උපක්‍රමයකී පරිගණක තිරයේ ඇති මෙනු අයිටම් දැක්වීමට හෝ තිරය මත ඇඳීමට හෝ ලිවීමට මේ යොදා ගැනීම. ළමයි මේක සාමාන්‍ය පැනක් වගේම තමයි මේක විශේෂත්වය තමයි පරිගණක තිරය මත අඳින්න පුළුවන්. ඒ කියන්නේ මේ කම්පියුටර් එකේ තිරේ අපිට පෑනකින් ලියනවා කියලා නේද? නෑ නෑ එහෙම නෙවෙයි. කම්පියුටර් එක ඇතුලේ අපි හිතමු චිත්‍ර අඳින ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා කියලා. Paint. ඒක අපි චිත්‍ර අඳින්න පුළුවන්. එතකොට මේ පෑන පාවිච්චි කරලා ඒකේ ඇඳලා මේක අපිට print out එකකට කොලයකට ගන්න හැම පුළුවන්. ඒ වගේ විශේෂ පෑනක් තමයි මේ light pen එක. සමහරට ඔයාලා දැකලා තියෙයි සමහර smartphone එකකත් මේ වගේ පෑනක් හම්බෙනවා. අපි touch pen එක එහෙමත් කියලා කියනවා. ඉතින් ඒකේ භාවිතයේ තමයි පරිගණක තිරයේ දැක්වෙන දේවල් මේ පෑන භාවිතා කළා. ලොකු වෙනසක් නැහැ ටච් ස්ක්‍රීන් එකේදී ළමයි මොකද වෙන්නේ? ඇඟිල්ලෙන් කරපු එකම එමම තමයි. ඒකම පෑනෙන් කරනවා. හරි වෙන විශේෂත්වයක් නැහැ. ඉතින් මේකේ පුංචි විශේෂත්වයක් කියන්නේ භාවිතයේ පහසාවක් තියෙන චිත්‍ර අඳින කෙනෙක්ට එහෙම ඇඟිල්ලෙන් අඳිනවට වැඩිය ඇත්ත ජීවිතයේදී වගේම පෑනක් භාවිතා කරලා අඳින්න පුළුවන්. ඒකට තව වෙනම කොටසක් හම්බෙනවා ඩ්‍රෝවින් පෑඩ් එක කියලා. ටච් පෑඩ් එක තියෙන ලැප්ටොප් එකේ ඒ වගේම තම කොටසක් තියෙනවා ළමයි ඩ්‍රෝවින් පෑඩ් එක කියලා. මේ ඩ්‍රෝවින් පෑඩ් එක කොලයක් වගේ මේස උඩ තියාගෙන මේ වගේ පෑනකින් අඳිනකොට පරිගණක තිරයේ අඳින දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ඔය කම්පියුටර් එක පාවිච්චි කරලා චිත්‍ර අඳින කට්ටිය මේ වගේ උපකරණ භාවිත කරනවා. ඒක තමයි ආලෝක පෑන කියන උපකරණය. ළමයි අපි ඊළඟට කතා කරන්නේ රූප සහ වීඩියෝ ආදාහණය කිරීමේ උපක්‍රම. Imaging and Video Input Devices. අපි මෙච්චර ලා මොනවා ගැනද කතා කරේ? අපි කතා කරේ point in device ගැන. Point in devices කියන්නේ දැක්වීමේ උපක්‍රම පරිගණක තිරයේ ඇති දේවල් හඳුනා ගැනීම සඳහා select කිරීම සඳහා තෝරා ගැනීම සඳහා භාවිතා කරන උපකරණ අපි ළමයි හඳුන්වනවා දැක්වීමේ උපක්‍රම නැත්නම් point in devices කියලා. අපි ඊළඟට කතා කරන උපකරණ අපි හඳුන්වනවා imaging and video input devices. මොනවද මේ? මතකද පාඩම් පටන් ගද්දි මම කිව්වා ඔයාලා කොහේ හරි ගිහලා ගත්ත ලස්සන ෆොටෝ එකක් පරිගණකයකට දානවා නම් ඒක ඉන්පුට් ඩිවයිස් එකක්. අන්න උපකරණිය දැන් හම්බුණා ඩිජිටල් කැමරාව. එතකොට ළමයි මොකද්ද ඩිජිටල් කැමරාව අයිති වෙන ඉන්පුට් ඩිවයිස් වර්ගය? ඉමේජින් ඇන් වීඩියෝ කියන කාණ්ඩයට තමයි මේ ඉන්පුට් ඩිවයිස් එක අයිති වෙන්නේ. ඒ කියන්නේ රූප සහ වීඩියෝ ඇතුළත් කිරීමේ උපක්‍රමයක්. අපිට ළමයි කැමරාව භාවිතා කරලා රූපයක් ඇතුළු කරන්න පුළුවන් පරිගණකයකට. ඉතින් මෙතන මේ විදිහට රූප සහ වීඩියෝ ඇතුළත් කිරීමේ උපක්‍රම තුනක් අපි දාලා තිනවා. මොනවද? ඩිජිටල් කැමරාව, ඊළඟට වෙබ් කැමරාව, ඊට පස්සේ ඔන්න අමුතු නමක් තියෙනවා PAU පරිපත රූපවාහිනී කැමරා කියලා. දැන් ඔයාලා බය වෙන්න එපා, මේ තියෙන්නේ CCTV. CCTV කැමරා වලට සිංහලෙන් කියන නම තමයි මේ තියෙන්නේ PAU පරිපත රූපවාහිනී කැමරා. ඒකට CCTV කියන එකේ සිංහල තේරුම මොකද්ද? ක්ලෝස් සර්කිට TV. TV කියන්නේ ටෙලිවිෂන් කියන එක. හරි අපි නෝට් එකට යමු. පළවෙනිින් අපි කතා කරනවා ඩිජිටල් කැමරාව ගැන. මොකද්ද ඩිජිටල් කැමරාව කියන්නේ? සාමාන්‍යම ඔයාලා ට්‍රිප් එකක් ගියාම නේද විනෝද වෙන්න කොහරි ගියාම ඔයාලගේ ෆොටෝස් ගන්නවා. දැන් නම් අපි ගොඩාක් වෙලාවට ෆෝන් එකෙන් ෆොටෝ ගන්නෙ.
ඉතින් ගොඩක් වෙලාවට ඩිජිටල් කැමරාවක් අපි පාවිච්චි කරනවා. ගොඩක් උසස් මට්ටමේ ෆොටෝ එකක් අපිට ගන්න නම් ඩිජිටල් කැමරාවක් භාවිත කරන්න ඕනේ. ඉතින් ඩිජිටල් කැමරාව ඡායාරූප සහ වීඩියෝ දර්ශන පරිගණකයේ වෙත ආදානය කිරීම සඳහා යොදාගනු ලබන ආදාන උපක්‍රමයකි. වෙබ් කැමරාවේ ප්‍රතිදාන උපක්‍රමයක් වෙන තිරයක්ද සහිත වේ. හරි. මෙන්න මේ කෑනේ දැනට අමතක කරලා දාන්න. මොකද අපි තාම වෙබ් කැමරාව ගැන කතා කරේ නෑනේ. ඒ නිසා ඒ කොටස පොඩ්ඩක් අමතක කරලා දාන්න. ඩිජිටල් කැමරාව ගත්තම ළමයි මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ. මේකෙන් අපිට ලස්සන ෆොටෝස් කැප්චර් කරලා මේක පරිගණකයට ඇතුළත් කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් විවිධ මිල ගණන් අටතේ විවිධ ආකාරයේ පහසුකම් තියෙන ඩිජිටල් කැමරා අපිට වෙළඳපොලේ මිල දී ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි, අපි ඊළඟට කතා කරන්නේ වෙබ් කැමරාව. මොකද්ද ළමයි වෙබ් කැමරාවක් කියන්නේ? වෙබ් කැමරාවක් අපේ පන්තිය ඇතුලේ තියෙනවා. අද ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ මාත් එක්ක මේ එකතු වෙන්නේ වෙබ් කැමරාවක් ඉදිරියේ මම ඉඳගෙන ඉන්න නිසා. ඉතින් ඔයාලට මම මේ පේන්නේ වෙබ් කැමරාව හරහාම. මගේ මේ වීඩියෝ එක ඔයාලට පේන්නේ වෙබ් කැමරාව හරහා. එතකොට මේ වෙබ් කැමරාව කියන උපකරණය භාවිත කරන්නේ අන්තර්ජාලය හරහා කරන විවිධ කටයුතු සඳහා. අපි යමු නෝට් එකට. අන්තර්ජාලය තුළින් පරිගණකය හා සම්බන්ධ වී සිටින අයෙකු දර්ශනය කර ගැනීම හෝ වීඩියෝ දර්ශන ලබා ගැනීම සඳහා වෙබ් කැමරාව උපයෝගී කරගෙන ලබයි. දැන් මොකක්ද වෙලා තියෙන්නේ? මම අන්තර්ජාලය හරහා ඔයාලත් එක්ක මේ සම්බන්ධ වෙලා ඉන්නවා. එතකොට ඔයාලට මම පේන්නේ වෙබ් කැමරාවක් හරහා. අපිට ළමයි වෙබ් කැමරාවක් ඕනම පරිගණකයකට සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. වෙළඳපොළෙන් ඉතාමත් අඩු මුදලකට වෙබ් කැමරාවක් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍ය ඩිජිටල් කැමරාව එකක් ගත්තොත් එහෙම 20-30000ක් වෙනවනේ අඩුම මට්ටමේ එකක් ගත්තා. හැබැයි වෙබ් කැමරාවක් එහෙම නෑ රුපියල් 1500කට 1000කට අඩු වෙනුනත් හොයා ගන්න බැරි කමක් නෑ වෙබ් කැමරාව. මේ වගේ වෙබ් කැමරාවල විශේෂත්වය තමයි මේ වගේ වීඩියෝ ක්වොලිටි එක තරමක් අඩුයි. මොකද පුරුතීමේ මට්ටමේ කැමරාවක් වගේ ලස්සන වීඩියෝස් ෆොටෝස් වගේ දේවල් අපිට ගන්න අමාරුයි. අන්තර්ජාලය හරහා කරන කටයුතු වල මේ කැමරාව තමයි භාවිත වෙන්නේ. ඉතින් ළමයි මෙම උපක්‍රමය උකුළු පරිගණකයකට යාකොට සෑදූ තිරයට ඉහළින් පෙන්නුම් කරන අතර අනෙකුත් පරිගණක සඳහා බාහිර සම්බන්ධ කරගත හැකියි. දැන් මම ඔයාලට කියවා මේක ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් කියලා. හැබැයි ඔයාලා ලැප්ටොප් පරිගණකයක් භාවිත කරනවා නම් ඔයාලා මේකක් වෙනම මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ලැප්ටොප් එකේ තිරයේ උඩින්ම චූටි වෙබ් කැමරාවක් තියෙනවා. දැන් මම මේ ඔයාලත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ මගේ ලැප්ටොප් පරිගණකයේ තියෙන වෙබ් කැමරාවෙන්. මම වෙනම වෙබ් කැමරාවක් මෙලදී අරගෙන භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ලැප්ටොප් පරිගණක වල වෙබ් කැමරාව කොහොමත් තියෙන නිසා. අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් ඉන්නවා නම් එයාට බාහිරින් සම්බන්ධ කරගන්නත් හැකියාවක් තියෙනවා ලැප්ටොප් පරිගණකයකට උනත්. ඒක තමන්ගේ භාවිතය අනුව තමන්ට තීරණයක් ගන්න පුළුවන්. ලැප්ටොප් එකේම තියෙන කැමරාව භාවිත කරනවද නැත්නම් බාහිරින් සම්බන්ධ කරගත්ත කැමරාව භාවිත කරනවද කියන එක. හරි, අපි ඊළඟට කතා කරන්නේ මෙන්න මෙයා ගැන. පියවූ පරිපතර රූපවාහිනී කැමරාව. මේ නම් වලට බය වෙන්නේ. අපි කඩේට ගිහලා කොහොමත් නමයි පියවූ පරිපතර රූපවාහිනී කැමරාවක් දෙන්න මුදලාලි කියන්නේ නැහනේ. අපි කියන්නේ CCTV කැම් එකක් දෙන්න. ඉතින් ඒ නිසා මේ ප්‍රායෝගික භාවිතයේ තියෙන නම හොඳට මතක තියාගත්තම ඇති. පියවූ පරිපතර රූපවාහිනී කැමරාව කියන එක චුට්ටක් ඔළුවේ තියාගෙන ඉන්න. කොහේ හිටනක දැක්කොත් එහෙම වලට මතක් වෙනවනේ එතකොට. ඒ නිසා හරි, අපි නෝට් එක බලමු. පියවූ පරිපතර රූපවාහිනී කැමරාවමගින් රූප හෝ වීඩියෝ දර්ශන හෝ ග්‍රහණය කර එම දත්ත ඒ උපාංගය හා සම්බන්ධ කොට ඇති පරිගණකයට ආදානය කිරීම සිදු කරනු ලබයි. මෙම උපක්‍රමයේ මාර්ග නීති රීති ආරක්ෂා කර ගැනීම සඳහා මෙන්ම ස්ථානීය ආරක්ෂා සඳහාද බෙහෙවින් යොදාගෙන. ඒතර ළමයි මේ CCTV කැමරා අපි භාවිත කරන්නේ ආරක්ෂක කටයුතු වලට. ඔයාලා දැකලා ඇති නිවුස් වලට පෙන්වනවා. මොනවාරි සිද්ධියක් වුණාට පස්සේ CCTV දර්ශන පෙන්වනවා. රියානතුරක් වෙන්න පුළුවන්. ගැටුමක් වෙන්න පුළුවන්. මේ වගේ දේවල්වලදී අපිට පෙන්වනවා නේද ටීවී කෙනියුස CCTV දර්ශන කියලා. ඉතින් ළමයි මේ CCTV කැමරා කියන්නේ මාර්ග පද්ධති වල ඒ වගේම ආයතන වල ආරක්ෂා සඳහා නිර්මාණය කරලා තියෙන ඒවල සවි කරලා තියෙන කැමරා පද්ධති. එතකොට ළමයි මේ කැමරා පද්ධති හරහා ඒගොල්ලෝ ග්‍රහණය කරගන්න වීඩියෝ පරිගණකයකට ආදානය කිරීමක් එහෙම නැත්නම් ඉන්පුට් කිරීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ පරිගණක තිරය හරහා බලන්න පුළුවන් මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඒකට භාවිත කරන කැමරා වර්ගය තමයි CCTV කැමරා. හරි, අපි දැන් මේ කතා කරේ මොනවද? ඉමේජින් ඇන් වීඩියෝ ඉන්පුට් ඩිවයිසස් කියන්නේ පරිගණකයට රූප සහ වීඩියෝ ඇතුළත් කිරීමේ උපකරණ. අපි ඊළඟට කතා කරන්න යන්නේ සුපිරික්ස් එක ස්කෑනර්ස් ගැන. ළමයි ස්කෑනර්ස් වර්ග දෙකක් තියෙනවා. පැතිලිතල සුපිරික්ස් එකේ කියලා අපි ඒකට කියන එකට ඒක තමයි ෆ්ලැට් බෙඩ් ස්කෑනර්. මේක ගොඩක් වෙලාවට ෆ්ලැට් බෙඩ් කියන වචනේ පාවිච්චි වෙන්නේ නැහැ.
නිකම්ම ස්කෑන් එකක් කියලා හඳුන්වන්නේ මෙන්න මේ ෆ්ලැට් බෙඩ් ස්කෑනර්ස් කියන වර්ගය. දෙවැනි එක ළමයි තීරුකේත කීවණේ. ටිකක් අමුතු නම් දැන් ඔයාලට හම්බෙනවා. බලන්න හැබැයි මේක ඉංග්‍රීසි නම බාකෝඩ් රීඩර්. හරිම ලේසි සරල නමක්. බාකෝඩ් රීඩර් ඒ වගේම ෆ්ලැට් බෙඩ් ස්කෑන් එක. ඉතින් මේ සාමාන්‍ය එදිනදා ජීවිතේදී අපි මේ ෆ්ලැට් බෙඩ් කියන කොටස කියනවා හරිම අඩුයි නිකම්ම ස්කෑන් එකක් කියලා තමයි කියන්නේ. ඔයා කඩේට ගිහිල්ලා මුදලාලි ස්කෑන් එකක් දෙන්න. මොනවද ස්කෑනර්ස් වර්ග තියෙන්නේ? මොකද්ද තියෙන හොඳ බ්‍රෑන්ඩ්? අඩුවට තියෙන ස්කෑනර්ස් මොනවද? එහෙමනේ කියන්නේ මුදලාලි මට ෆ්ලැට් බෙඩ් ස්කෑන් එකක් දෙන්න. එහෙම කියනවා හරි අඩුයි. ඉතින් ඒ නිසා සරලව මතක තියාගන්න. ස්කෑන් එක කියලා අපි පොදුවේ හඳුන්වන්නේ මේ ෆ්ලැට් බෙඩ් කියන වර්ගයේ. මෙන්න මේක තමයි ළමයි ෆ්ලැට් බෙඩ් කියන මාදිලි මේ තියෙන්නේ බාකෝඩ් රීඩර් එක. හරි අපි නෝට් එකට යමු. අපි මේ දෙකම ගැන කතා කරමු. ළමයි පැතලි තල සුපර් එක්ස් එකේ නැත්තම් ෆ්ලැට් බෙඩ් ස්කෑන් එක. අපි නෝට් එක කියමු. පැතලි තල සුපර් එක්ස් එකේ ඡායා පිටපත් යන්ත්‍රය හා සමානව ක්‍රියා කරන ආදාන උපක්‍රමයකි. එයට යොමු කරන ප්‍රබය රූපයක් හෝ ලේඛනයක් වෙන්න පුළුවන්ලු. උපක්‍රමයේ තුල අඩංගු ලේසර් කිරණ මගින් ග්‍රහණය කර සංඛ්‍යාංක දත්තාකාරයට පරිවර්තනය කර තැම්පත් කිරීම සඳහා පර්ගණයකට ආදානය කරන ලබයි. මහා ලොකු සිංහල වචන තියෙන්නේ. එහෙනම් ගණන් ගන්න එපා. මම දැන් ඔයාලට සරලව කියනවා. ළමයි ස්කෑන් එකක් මේ ෆ්ලැට් බෙඩ් ස්කෑන් එකක් භාවිතා කරොත් මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ සාමාන්‍ය ෆොටෝ කොපි මැෂින් එකක් වගේ. ෆොටෝ කොපි මැෂින් එකේ මොකද වෙන්නේ? ඔයාලා ඇතුළත් කරන ෆොටෝ එක තවත් කොළයකට වැදලා ඒකත් එලිටනවා. දැන් අපි ගාව දෙකක් තියෙනවා. ඔය ක්‍රියාවලියම ස්කෑන් එකේදී වෙන්නේ. අපි ස්කෑන් එකට මේ විදිහට කොළයක් දාලා මේ ඔයාලට මේ උඩ බලා ගන්න පුළුවන් ඉන්නේ පියනක් වගේ. ඒක වැහුවට පස්සේ මේ පොතේ තියෙන රූපය පරිගණක තිරයට එනවා. දැන් ෆොටෝකෝපි මැෂින් එකේ වුණේ මොකද්ද? අපි දාපු කොළේ තිබ්බ දේ තවත් කොළයකට වැදලා එළියට ආවා. කොළයක් විදිහට එළියට ආවා. හැබැයි ස්කෑන් එකේදී වෙන්නේ අපි ඒතුළට දාන කොළේ තියෙන රූපේ පරිගණක තිරයට එනවා. හරිම සරලයි. බලන්න මේ දැන් සිංහල වචන ගොඩාක් දාලා මේ නෝට් එක තිබුණාට බලන්න කොච්චර සරලද කියලා. පරිගණක තිරේ මත ගන්න පුළුවන් ඔයාලා මේක ඇතුළත් කරන කඩදාසි කොළේ තියෙන දේ. ඒක ලියුමක් නම් ලියුමක් විදිහට පරිගණක තිරේ පේනවා. ෆොටෝ එකක් නම් ෆොටෝ එකක් විදිහට පරිගණක තිරේ පේනවා. මේ වෙලාවට භාවිත කරන උපකරණය තමයි ළමයි සුපර් එක්ස් එක. එහෙම නැත්නම් ස්කෑනර් එක කියන උපකරණය. මේක ගොඩාක්ම පෙනුමෙන්නුත් ෆොටෝ කොපි මැෂින් එකට ගොඩක් සමානයි. හරි ළමයි අපි ඊළඟට කතා කරන්නේ බාකෝඩ් රීඩර් එක. බාකෝඩ් රීඩර් එකක් දැකලා නැති කෙනෙක් මෙතන නැහැ. ඔයාලා සුපර් මාකට් එකකට ගියපාවම සතස වගේ ආයතනයක් වෙන්න පුළුවන් කීල්ස්. ඒ වගේම තමනවා තියෙන ෆුඩ් සිටි මේ වගේ ආයතනයකට ගියාම අනිවාර්යයෙන්ම දැකලා ඇති ඔයාලා අරගෙන යන බඩු ටික එයාලා මේසයක් උඩ තියලා රතුපාට ලයිට් එකක් අල්ලලා තියනවනේ තව පැත්තකින් ටීක් ටීක් සද්දෙකුත් එනවා අල්ලපු ගමන් ටීක් සද්දයක් එනවා ඒක පැත්තකින් තියනවා අනිත් එක ගන්නවා ඒකට අල්ලනවා පැත්තකින් තියනවා මේකට කියන්නේ ළමයි බාකෝඩ් රීඩර් එක ඉතින් මේ බාකෝඩ් රීඩර් එක පාවිච්චි කරන්නේ බාකෝඩ් කියන කේතේ කියවන්න බාකෝඩ් එක කියන කේතේ කියවන්න තමයි මේක පාවිච්චි කරන්න සාමාන්‍යයෙන් ඕනම බ්‍රාන්ඩයක බාකෝඩ් එකක් බලා ගන්න පුළුවන්. දැන් මේ තියෙන රත්න කියන අභ්‍යාස පොත මේ අභ්‍යාස පොතේ පිටිපස්සේ බාකෝඩ් එකක් තියෙනවා. මේ බාකෝඩ් එකේ මේගොල්ලෝ ගබඩා කරලා තියෙනවා මේ ප්‍රොඩක්ට් එක ගැන මේ බාණ්ඩය ගැන විස්තර. මේකේ මිල කීයද මේකේ නම මොකද්ද මේකයි තියෙන මොන කාණ්ඩයටද මේ හැම විස්තරයක්ම ළමයි මෙන්න මේ බාකෝඩ් එක ඇතුලේ ගබඩා වෙලා තියෙන්නේ. එතකොට මේ බාකෝඩ් රීඩර් එක කියන උපකරණය අර තුවක්කු වගේ අතුපාටින් අල්ලපුවාම එයාට පුළුවන් මේක කියව ගන්න. එතකොට එයා දන්නවා මේක මොකද්ද? මේකේ මිල කීයද? තව අපි ගා මේකෙන් කීයක් තියෙනවද? හැම දෙයක්ම එයා දන්නවා. ඔයාලා දැකලා තියෙන ළමයි පරිගණකේ sorry මේ සතස වගේ ආයතනයකට ගියහම ඔයාලට බිල් එකක් හම්බ වෙනවා. මේ බිල් එකේ තියෙනවනේ හැම දෙයක්ම ටයිප් වෙලා. හාල් ගත්තා, පොල් ගත්තා, සීනි ගත්තා, තෙල් ගත්තා, සබන් ගත්තා හැමදේම ටයිප් වෙලා තියෙනවා. හැබැයි ඒගොල්ලෝ තමයි එක ටයිප් කර කර හිටියද? ඔයාලා ගිහිල්ලා සබන් කැටයක් දුන්නා නම් සබන් කැට එකයි කියලා කීබෝඩ් එකේ ටයිප් කරාද නෑ නේද? එයා කරපු එකම දේ ටීක් ගාලා මේ මැෂින් එක අල්ලුව එකද? මොකද මැෂින් එක ඊට පස්සේ දන්නවා මේ බාකෝඩ් එක රීඩ් කරලා ආ මේක සබන් කැටයක්. එතකොට මෙයාගේ බිල් එක දෙනකොට මම සබන් කැට කීයක් ගත්තද කියලා print කරලා දෙන්න ඕනේ කියලා කම්පියුටර් එක දන්නවා. ඉතින් කම්පියුටර් එකට මේ විස්තරය ඇතුළත් කරන්න භාවිතා කරන උපකරණය තමයි බාකෝඩ් රීඩර් එක. මේ තියෙන්නේ බලන්න මෙම උපක්‍රමය මගින් බොහෝ භාණ්ඩවල දක්නට ඇති තීරුකේතය බාකෝඩ් එක කියවීම සිදු කරනු ලබයි. එම තීරුකේතයේ අක්ෂාංශර ඇල්ෆා නියුමරික් අගයක් බවට පරිවර්තනය කර ඊට සම්බන්ධ කර ඇති පරිගණකයකට ආදානය කරනු ලබයි. දැන් මේ ඇල්ෆා නියුමරික් අක්ෂරාංශර ඒවා කල්පනා කරන්න යන්න එපා.
හරි නෝට් එකක් විදියට ඔයාලට අංගම සම්පූර්ණ නෝට් එකක් දෙන්න නිසා මේ දේවල් තුනක් කියලා තියෙන්නේ මේ දේවල් පරිගණක භාවිතා කරන්න දැන් මේ සැරසෙන ඔයාලා ලකුවට ඔලුව තියා ගන්න ඕන දේවල් නෙවෙයි හැබැයි නෝට් එක කම්ප්ලීට් වෙන නිසා අපි දේවල් ඇතුළත් කරලා තියෙනවා සරලව මතක තියාගන්න බාකෝඩ් එක කියන ඒ සංකේතය කියවන්න භාවිතා කරන උපකරණය තමයි බාකෝඩ් රීඩ් එක එතකොට දැන් ඔයාලා දන්නවා බාකෝඩ් රීඩ් එක තියෙන තැන ආය පාරක් සතස වගේ ආයතනයකට फुट सिटी के कील्स के नतंग सामने गुडाक शॉप भावित करना गियाट पास पड़ा बलान मेकलो को मेकरा पुलवा कंप्यूटर स्क्रीन का बलान तीर दी बलान इला मेक अल्लन का इतने बेटन गे ना मुखद पुडा के बला हर लम अब इलांग कथाकरा मैक्रोफोन गेन अभी मैक्रोफोन ने पावचरा सिंधु की सिंधु की आने रखने भी දැන් මේ පන්තියේ මම කතා කරන දේවල් ඔයාලට ඇහෙන්න තියෙනවායි මයික්‍රෝෆෝන් එකක් නිසා මම දැන් මයික්‍රෝෆෝන් එකක් මෙතන හංගගෙන ඉන්නේ දැන් ඔයාලට ටොට්ටොක් ගල සද්ද ඇහෙන ඇති මම මේ මයික්‍රෝෆෝන් එකට ගහද්දි ඉතින් පරිගණකයකට ශබ්දයක් ඇතුළත් කරන්න භාවිතා කරන උපකරණය තමයි මයික්‍රෝෆෝන් එක මේ මයික්‍රෝෆෝන් එක පාවිච්චි කරලා අපිට පුළුවන් ශබ්දයක් ඇතුළු කරන්න දැන් අපි කතා කරා මෙච්චර වෙලා පොයින්ටින් ඩිවයිස් දැක්වීමේ උපක්‍රම පරිගණක තිරේ තියෙන දේවල් විවිධ डेक्म करोरागनीक भावित कर उपकरण अब इलाट कथा कर वीडियो एंड इमेज इन इनपुट डिवाइसेस परगन के छायारूप वीडियो के दीवाल भावित भावित कर उपकरण अब इलाट कथा कर स्कैनर्स वर्गन परगन के मनोहर स्कैन कर भावित कर उपकरण दें कथा कर माइक्रोफोन निगन मेक आया साउंड ऑडियो इनपुट डिवाइस इतोट विन मतृका ऑडियो इनपुट डिवाइसेस ඉතින් අපි එකට භාවිත කරන එකම උපකරණය මයික්‍රෝෆෝන් එක නිසා සාතව විවිධ ආකාර තියෙනවා හැබැයි උපකරණයක් විතර ගත්තම මයික්‍රෝෆෝන් එක තමයි හඳුන්වන්න පුළුවන්කමක් තියෙන්නේ. ඒ නිසා තමයි ඒක වෙනම මාතෘකාවක් දාලා නැත්නම් මයික්‍රෝෆෝන් එක භාවිත කළාම අපිට පරිගණකයට ශබ්දයක් ඇතුළත් කරන්න හැකියාව තියෙනවා. දැන් මම මේ කතා කරන ශබ්දය ඔයාලට ඇහෙන්නේ මයික් එකක් හරහා මයික්‍රෝෆෝන් එකක් හරහා. මේ ආකාරයට ඔයාලට සින්දු කියන්න පුළුවන් කෙනෙක් ඉන්නනම් ඔන්න කම්පියුටර්ගේ මයික් එකක් සම්බන්ධ කරලා ලස්සනට රෙකෝඩ් කරන්න පුළුවන්. හරි අපි ඊළඟට කතා කරන උපකරණ මොනවද ප්‍රතිදාන උපක්‍රම output device ඕන දැන් input ඉවරයි දැන් අපි පරිගණකයට දේවල් ඇතුළත් කරලා ඉවරයි දැන් අපි යන්නේ පරිගණකෙන් එළියට දේවල් ලබා ගන්න මේවට අපි කියනවා ළමයි output devices කියලා මොකද පරිගණකේ එළියට දාන දේවල් මේ එළියට දාන දේවල් අපිට ගන්න විදිහක් තියෙන්න එපේ මේකටත් අපි විවිධ උපකරණ තියෙනවා අපි කතා කරමු මොනවද මේ උපකරණ කියලා नोट तीन परगणक पद्धति वैसे सकास्कर लबादीन आकार की समहरा मृदुपीटपा दृढ़पीठपा शब्द मनोत मृदुपीटपा दृढ़पीठपत्ट कथा कर अरे मुलिम बल मनोद मृदुपीठपत्या मृदुपीठपत्या तेरे मत नरभीम सह पमण तुरा प्रतिदान एकी आई दला मे पोत මේ පොතේ ලස්සන ෆොටෝ එකක් තියෙනවා අකුරු තියෙනවා නේද මේක මට අල්ලන්න පුළුවන් නැති දැන් මට මේක හොඳට අතින් අල්ලන්න පුළුවන් හાર્ඩ්වෙයා වගේ තමයි දෘඩාංග නේ ඒ වගේ තමයි මෘදු පිටපත් කියන්නේ පරිගණක තිරේ විතරක් පේන දේවල් දැන් බලන්න මේ නෝට් එක ඔයාලට පේන්නේ පරිගණක තිරේ විතරයි එතකොට ළමයි මේ පරිගණක තිරේ පේන මේ නෝට් එක सॉफ्ट कॉपी एक मृदु पीट पट हे भाई ओयाट मे नोट इव्वट पास कवर हमनाव तीन मे कड़े गड गि कड़े मुदलाल मेक दीला मेक प्रिंट करगन मे वगे पुंच पुत खदागतम ये पुत मुखद एक इतकोट दुड पीट पत हार्ड कॉपी एक हाई इतना लम मृदु पीट पत की परगन के तीर हर हाट पेन दीवा मृदु पीट पत वाला ඡායාරූපයක් බලනවා නම් පරිගණක තිරේ හරහා ඒක මෘදු පිටපතක්. හැබැයි ඒ ඡායාරූපේම කොලේකට print out එකක් කරන් ඔයා ඒ කොලේ දිහා නම් බලන් ඉන්නේ දැන් ඔයා බලන් ඉන්නේ මොකක් දිහාද? hard copy එකක් දිහා. මේ තියෙන්නේ අපේ ඊළඟ නෝට් එක. හරි මෘදු පිටපත ගැන තවත් චුට්ටක් කතා කරලෙමු. මෙතෙන්දි මේ soft copy එකක් අපිට බලන්න භාවිතා කරන උපකරණයට අපේ පරිගණකයේදී කියන්නේ මොකද්ද? monitor එක. वाला मत डेस्कटॉप परगने के इतर कथा कर परगन के तीर आगती कथा करें लैपटॉप परगने के तीरे ये कोट सर उकतूल निर्माण तन एक मेजर कथा करें इतना मैं मुद्दे पीट पत्ता बला पुलाव परगन के तीर हर इतना
පරිගණක තිර වර්ග දෙකක් තියෙනවා. අද අපි කතා කරන්නේ හાર્ඩ්වෙයාර් ගැනනේ. ඒතර දැන් කතා කරන්න ඕනේ මේකේ තියෙන කොටස් ගැන. මේ මුදු පිටපත් බලන්න භාවිතා කරන කොටස් මොනවද? පරිගණක තිරය හරහා අපිට බලන්න පුළුවන්. ඒ වගේම බහුමාධ්‍ය ප්‍රක්ෂේපක. ඒ මොකද්ද? ප්‍රොජෙක්ටර් එක කියන්නේ. සාමාන්‍යයෙන් ලොකු බිත්තියක් වගේ තැනකට මේ ප්‍රොජෙක්ටර් එකේ උපකරණය සම්බන්ධ කරලා විශාල පිරිසකට බලන්න පුළුවන් විදිහට ලොකු බිත්තියක් එහෙම ලොකු තිරයක් වගේ දෙයකට රූපයක් දාන්න පුළුවන්. දැන් අපි ඉස්සරහට කතා කරනවා මේ තියෙන්නේ පරිගණක තිරය. ඔයාලා දැක්කද විවිධාකාරයේ පරිගණක තිර තියෙනවා. මේ බලන්න මේ තිරය ටිකක් ලොකු පරිගණක තිරයක්. මේවට අපි කියනවා CRT මොනිටර් කියලා. කැතෝඩ කිරණ නලය සහිත පරිගණක තිර. මේ තියෙන ළමයි LCD. LCD වර්ගයේ පරිගණක තිරය. මම හිතර නෝට් එක ඊට උඩින් පේන. හරි මේ තියෙන්නේ. එතකොට බලන්න මේ CTR එක තඩි ලොකුයි හරිම බරයි. හැබැයි LCD එක හරිම සිහින් බරෙන් හරිම අඩුයි. මේ වගේ පරිගණක තිරයක් තමයි මේ LCD පරිගණක තිරය කියන්නේ. එතකොට මේ තිර වර්ග දෙකක් තියෙනවා. ඉතින් අදනම් අද කාලේ වෙනකොට නම් ගොඩාක් පාවිච්චි වෙන්නේ මෙන්න මේ LCD ආකාරයේ පරිගණක තිර. මොකද මේවා හරිම කරදරයිනේ. තැනකට ගෙනියන්න නේද? තියලා තියන්න පරිං වැඩි ප්‍රමාණයෙන් හරිම ලොකු. ඉතින් ඒ නිසා හරි අමාරුයි. ගොඩක් වෙලාවට මේ LCD වර්ගයේ පරිගණක තිර තමයි භාවිතා වෙන්නේ අද වෙනකොට. නෝට් එකෙත් විස්තරයක් තියෙනවා ඒක කියව ගන්න. හරි. මෙන්න තියෙන ළමයි මොකද්ද මේ? අපි නෝට් එකේ කතා කරා. මේ තියෙන්නේ කැතෝඩ කිරණ නලය සහිත තිරය. කැතෝඩ් රේ ටියුබ් CRT මොනිටර්. මේ තියෙන්නේ CRT වර්ගයේ මොනිටර්. ඔයාලා දැන් කොහේ හරි මේ වගේ ලොකු මොනිටරයක් දැක්කොත් එහෙම ඔයාලා දන්නවා මොකද්ද මේකේ වර්ගය? මොකද්ද? CRT මොනිටරයක්. මේ තියෙන ළමයි LCD මොනිටරයක්. LCD මොනිටරේ විශේෂත්වය තමයි මේක හරිම සිහින් මොනිටර් වර්ගයක්. මේ වෙනකොට භාවිතා වෙන්නේ මෙන්න මේ වර්ගයේ මොනිටර්. හැමතැනම වගේ තියෙන්නේ මේ ආකාරයේ මොනිටර්. එතකොට ඔයාලගේ නෝට් එකේ ඒක ගැනත් චූටි විස්තරයක් තියෙනවා. ද්‍රව ස්පටික ප්‍රදර්ශකය කියලා මේක හඳුන්වන්නේ. මේකේ භාවිතා වෙන තාක්ෂණය තමයි ලික්විඩ් ක්‍රිස්ටල් කියන තාක්ෂණය. ඒ නිසා තමයි මේකට මේ LCD කියලා නම. එහෙම නැත්නම් මේ ලික්විඩ් ක්‍රිස්ටල් ඩිස්ප්ලේ කියලා නම ලැබිලා තියෙන්නේ. හරි. ඔන්න ළමයි පරිගණක තිර ගැන අපි කතා කරා. දැන් කතා කරන්න යන්නේ බහුමාධ්‍ය ප්‍රක්ෂේපක. එහෙම නැත්නම් මල්ටි මීඩියා ප්‍රොජෙක්ටර් එක. දැන් බලන්න මෙන්න මේ වීඩියෝ එක. හරි යති ඔයාලට මේකේ රෙකෝඩින් එක ලැබුණාට පස්සේ මේ දේවල් අවශ්‍ය නම් ආයෙත් බලන්න පුළුවන්. නැත්නම් YouTube වගේ තැනකට ගිහිල්ලා මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් කියලා ටයිප් කරා නම් වීඩියෝ ඕන තරම් එනවා. දැකලා තියෙන කෙනෙක් ඉන්නවා නම් බලන්න පුළුවන්. ඉතින් ළමයි මේක පාවිච්චි කරන්නේ දැන් පරිගණක තිරයක් ඉස්සරහ අපිට උඩරිම එක්කනයි දෙන්නයි ඉඳ ගන්න පුළුවන් වෙන්නේ. ෆිල්ම් එකක් බලනවා කියලා දන්නවා. දෙන්නේ තුන් දෙනෙක් ඉඳගෙන බලනවා කොහොම හරි අමාරුවෙන් හිර වෙලා. ඉතින් මේ මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එක ගෙදර තියෙනවා නම් ඔයාලා බලන් ගෙදර තියෙන බිත්තියකට මේ මේගොල්ලෝ කරලා තිබ්බා වගේ මේ ප්‍රොජෙක්ට් එක සම්බන්ධ කරා මේකේ ලයිට් එකක් වගේ තියෙනවා. මේ ලයිට් එකේ එළිය වැටිච්ච ගමන් ෆිල්ම් එක බලන්න පුළුවන්. කොහෙද? බිත්තියේ. ඉතින් ඒකට තමයි මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එක කියන උපකරණය භාවිත කරන්නේ. ගොඩක් වෙලාවට ආයතන වල ප්‍රසන්ටේෂන් ඉදිරිපත් කිරීම හිම කරනකොට ඒ සියලුම කාර්ය මණ්ඩලය රැස් කරලා මේ වගේ ප්‍රොජෙක්ට් එකක් හරහා තමයි පෙන්වන්නේ. නැත්නම් එහෙම හැමෝටම සිද්ධ වෙනවා මෙහෙම ඔළු ගොඩාක් ඔබාගෙන කම්පියුටර් තීරය දිහා බලන් ඉන්න. එම අමාරුනේ. ඉතින් ඒ නිසා මේ වගේ ලොකු තිරයකට එකපාර මොන හරි දෙයක් දැర్శණය කරවන්න අපි භාවිතා කරන මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එක අනිවාර්යයෙන්ම මේ දේවල් නම් ඔයාලා දැකලා ඇති. නෝට් එකෙත් තව විස්තර ගොඩක් එකතු කරලා තියෙනවා. හරි අපි යමු නෝට් එකේ ඊළඟ කොටසට. ත්‍රුඩ පිටපත් අපි කතා කරා කලින් මොනවද? අතින් අල්ලන්න පුළුවන් ආකාරයේ දේවල් අපි පරිගණකයෙන් එළියට ගන්නවා නම් ඒවල් අපි කියනවා hard copy. එහෙම නැත්නම් ත්‍රුඩ පිටපත් කියලා. දැන් නෝට් එක ස්ප්‍රාෂ කළ හැකි පරිගණක ප්‍රතිදාන දුඩ පිටපත් ලෙස හැඳින්විය හැකිය. දැන් ළමයි ඔයාලට නිකන් හරි හිතනද කම්පියුටරෙන් එලිට අපිට අල්ලන්න පුළුවන් දේවල් එලිට ගන්න පුළුවන් කියලා? නෑ බෑ, කම්පියුටරෙන් බෑනේ. අද අපි කතා කරන්නේ කම්පියුටර් හાર્ඩ්වෙයාර් ගැනනේ. කම්පියුටරයකට සම්බන්ධ කරන විවිධ උපකරණද. එතකොට කම්පියුටරේට
විශේෂ උපකරණ සම්බන්ධ කරලා මේ වගේ කොළ විදිහට මේ වගේ ප්ලාස්ටික් කොටස් විදිහට ඒවා එලියට ගන්න පුළුවන්. සමහරට ඔන්න දැන් මේ ප්ලාස්ටික් මේ වගේ කොටස් අපිට අවශ්‍ය හැඩ මෙන්න වගේ කොටස් එලියට ගන්න පුළුවන් කියලා ඔයාලා අද තමයි අහන ඇති සමහරට. දන්න කඩියත් ඇති. අපි බලමු ඉස්සරහට ඒ කොහොමද කියලා. දැන් බලන්න ළමයි මෙන්න මේ ෆොටෝ එක. මේ ෆොටෝ එකේ තියෙන දේ මට කියන්න මෙතන තියෙන්නේ hard copy එකද soft copy එකද? चट दल तीन हार्ड कॉपी का सॉफ्ट कॉपी का मेतन दिखम तीन दिखम तीन मगद मेतन पोता तीन ये पोता हाँ हार्ड कॉपी का क्विदेट दृढ़पीठ पोता क्विदेट तर मे तीर बलगण पुलवा सॉफ्ट कॉपी का क्विदे तर मेतन हार्ड कॉपी वगेम सॉफ्ट कॉपी की दिखम तीन रूपया मे तीन मेके दिखम तीन नरोना मे तीन हार्ड कॉपी अकेला तेवरदी उत्तरी तमाइ हार्ड कॉपी सह सॉफ्ट कॉपी कौरकने के सॉफ्ट कॉपी का तीन के लिए उत्तरी उत्तरी तमाइ हार्ड कॉपी के सह सॉफ्ट कॉपी है ना देखा मित्र तीन वहाँ की नहीं कर इतना कोटा अभी दूधा पीटा पता की दिया टा खड़दा से के लिए टा गाना वाला एक टा पाविच्च कर नोपा करने तमाइ प्रिंटर एक प्रिंटर एक पाविच्च कर लापेट पुलवां खड़दा से वाला टा विविध देवल मुद्रण नहीं कर ला एलिए टा गाना දැන් ඔයාලා මේ පොතක් ගත්තොත් එහෙම මේ පොතේ තියෙන ඉරි ටික මුද්‍රණය වෙලා තියෙන මුද්‍රණ යන්ත්‍රයකින් කඩෙන් මිලදී ගත්ත කතන්දර පොතක් හරි නේද නවල් එකක් හරි සංගරාවක් හරි මේ ඕනම දෙයක් එලියට ගත්තොත් එහෙම ඒක එලියට එන්නේ printer එක කියන උපකරණය හරහා අනිවාර්යයෙන්ම printer යන්න තමයි දැන් ළමයි මම ඔයාලට කිව්වා මේ වගේ plastic කොටස් එහෙම වුණොත් අපිට පරිගණකයෙන් එලියට ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ අතුරු දින කෑලි ගලවලා ගන්න පුළුවන්ද නැහැ. අපිට අවශ්‍ය හැඩයට मट आवश्यकरण उपकरण मट मेहमे हदागन मटवे मे हेडेट मेन मेहमती प्लास्टिक क्या मट एक कंप्यूटर हदागन पुलवा एक भावितकरा मुद्रण यंत्र तेरम सॉरी एक नम एक नम 3D प्रिंटर चूटी वीडियो बालना 3D प्रिंटर पावितर चूटी मे मे मेन मेरे फिल्म एक्की मट मे आगे नम मतकने मेन मे आव हदा मेगोलू कंप्यूटर तिरे पावित मे वीडियो को बलम कोहम हदा की मेद इन दुमर पाट लमेवतम हदनिया ग्रूट ने दयागे नम ग्रूट द क्रेट मट हरिड मतगने लम दिन चट दिल बल मे यंत्र हेकि प्लास्टिक बाविता कर लिट आवाश हेड मे विधि प्लास्टिक हदल दे वाला गिदर तीन मे वे 3D प्रिंटर वाले पुलवा गिदी से हदाग अम्म तात्र खरदर गना से तम आवाश से गिदी हदागनमेट मेव मिलिंग अदिकाय सामान्य खड़दास प्रिंट करना प्रिंटर कभी रुपया पंदी गंड पुल तीन अब 3D प्रिंटर रुपया हेट हेत हको तीन अडम मिले मिल दी गा अरे मेन मे रूपतम एगोलो प्लास्टिक वाली निर्माण करते तम लाइन 3D प्रिंटर समहट दखल कटिया तीन 3D प्रिंटर आहल कटिया तीन उन्ना अदालुदेकना 3D प्रिंटर अरे अभी इलाट कथाकरा परगनक मतक गन उन्ना लम अभी दें लखसा कि तीन मनो अद इनपुट डिवैस इवरकरा परगने उपकरण इवरकरा output device ඉවර කරා කියන්නේ පරිගණකයෙන් එළියට දේවල් ලබා ගන්න උපකරණ අපි ඉවර කරා. ඒ වගේම තව මොනවද scanners ගැන ඉවර කරා. input devices ඒ විදිහට ඒ කොටස් තුන අපි කතා කරා. ශබ්දයක් කොහොමද පරිගණකයට ඇතුළත් කරන්නේ ඒකට භාවිත කරන උපකරණ මොනවද කියලා අපි කතා කරා. හරි අපි යමු ඊළඟ කොටසට. ඒ තමයි පරිගණක මතක. ළමයි පරිගණක මතක. මොනවද මතක කියන්නේ? परगणक तोरतर गबड़ा करती मे वे परगणक मतकवल बल नोट दत् सह तोरतर आचायने की आचायनी करो की गबड़ा करती सेव करती अलकोटिता पाई वाचन आचायन किरी मे हकिया वक् परगणक सत्भव अभी गति मतक परगणक इतिहास कथागर परगणक मूलिक संकल्पेतमा अतुल किरीमा
ගබඩා කර ගැනීම සැකසීමට ලක් කිරීම සහ ප්‍රතිදානය කිරීම මෙතෙන්දී ගබඩා කිරීම කියන කොටස තමයි පරිගණකයේදී ඒ මූලික සංකල්පෙදි පාව පාවිච්චි කරලා තියෙන. ඒ කියන්නේ පරිගණකයට පුළුවන් වෙන මොන හරි දෙයක් මතක තියාගෙන ඉන්න. ඔයාලා මේකට ෆොටෝ එකක් දාපුවාම ඔයාලා ඊළඟ දවසෙත් කම්පියුටර් එක ඔන් කරනකොට ඒ ෆොටෝ එක මේකේ තියෙන්න ඕනේ. ඒකනම් එහෙනම් මෙයාට මතක තබා ගැනීමේ හැකියාවක් තිබිය යුතුයි. ඒ මතක තබා ගැනීමේ කාර්යය සඳහා භාවිත කරන උපකරණ තමයි දැන් අපි කතා කරන්න යන්නේ. දැන් ඔයාලා පොඩක් සංකීර්ණ වෙන හිතාගෙන ඇත්තේ බලන්න දැන් කතා කරන උපකරණ ටික දිහා. එතකොට තේරෙයි මේ කොච්චර සරල දෙයක් ගැන කතා කරන්න යන්නේ කියලා. හරි. අපි බලමු පළවෙනි මතකය. නම් මේ තැටි ෆ්ලොපි ඩිස්ක් මේක නම් ළමයි දැන් පාවිච්චි කරන්නේ නැහැ. මේක ගොඩක් ඉස්සර පාවිච්චි කරපු විවිධ දේවල් ගබඩා කරලා තියන්න භාවිතා කරපු උපකරණයක්. ෆ්ලොපි ඩිස්ක් එක මේක හරිම තුනේ චූටි හරියටම ගත්තොත් එහෙම ක්‍රීම් කැකර බිස්කට් එකක් විතර වගේ ගනගම තියෙන උපකරණයක්. හැබැයි ප්‍රමාණයට වඩා ලොකුයි. සාමාන්‍යයෙන් ප්‍රමාණය අපි අතින් පෙන්නු මේ මෙච්චරක් විතර වගේ. මේ වගේ හතරස් කොටුව හරිම චූටි නැමුවොත් එහෙම දෙකට කැඩෙනවා. හරිම චූටි. හරිම තුනි චූටි කියන්නේ. ඉතින් අතීතයේ ඉතා ජනප්‍රිය ආචාර මාධ්‍යයක් වූද නම් මෙතටි වර්තමානයේ වෙනද භාවිතින් ඉවතර ගොස් ඇත. වෙළඳ පොලේ වූද සොයාගත නොහැකිය. සාමාන්‍ය නම් මෙතටියක ප්‍රමාණය අඟල් 3.5ක් වන අතර ධාරිතාවයේ ඉතාම කුඩාය. මෙගාබයිට් 1.4යි. චුම්බක මාධ්‍ය භාවිත කර දත්ත සහ තොරතුරු ගබඩා කිරීම සිදුවේ. කියවීමේ සහ ලිවීමේ වේගද ඉතාම අඩුයි සහ මන්දගාමි වේ. දැන් ළමයි මෙන්න මෙයා තමයි ඉස්සර තිබ්බ ජනප්‍රියතම මාධ්‍යය දේවල් ගබඩා කරලා තියන්නේ. ඉස්සර ළමයි එහෙට මෙහෙට යද්දි මේක තමයි සින්දු දාගෙන යනවා කියලා කියන්නේ. අපේ තාත්තලාගේ කාලේ වගේ. උතන මේ වගේ තමයි සින්දුවක් දාගෙන යාළුවෙක් සින්දුවක් අලුත් සින්දුවක් ආගෙන සමහර වෙලාවට ප්‍රොෆිඩිස්ක එක තමයි මේක ගිහින් දෙන්න දාලා. ළමයි මේකේ ප්‍රමාණය කොච්චරද කිව්වොත් එහෙම මෙගාබයිට් 1.4යි. මෙගාබයිට් මං හිතනවා මෙතන ඉන්න හැමෝම මේ මෙගාබයිට් ගිගාබයිට් ගැන දන්නව ඇති කියලා. මොකද දැන් හැමෝම ෆෝන් පාවිච්චි කරනවානේ. ඔයාලා ෆෝන් කාඩ් දානවා නේද? රුපියල් 49ට කීයක් විතර හම්බෙනවද? මෙගාබයිට් 300ක් විතර හම්බෙනවා. මේ 300 පාවිච්චි කරලා ඔයාලා වීඩියෝ බලනවා, ෆොටෝ ඩවුන්ලෝඩ් කරනවා, මේ දේවල් කරනවා නේද? ඉතින් ළමයි ඒ රුපියල් 49ට මෙගාබයිට් 300ක් හම්බෙච්චම ඔයාලා කරන වැඩේ හරිම පොඩ්ඩයිනේ කරන්න පුළුවන්. ඔයාලා වීඩියෝ දෙකක් තුනක් බැලුවොත් එහෙම ඩේටා කාඩ් එක ඉවරයි. ඉතින් මේ ෆ්ලොපි ඩිස්කේ ගබඩා කරන්නම පුළුවන් මෙගාබයිට් 1.4යි. ඒ කියන්නේ අද කාලේ තියෙන හොඳ කැමරාවකින් ගන්න ෆොටෝ එකක්වත් මේකට දාන්න බෑ. ඒ තරම්වත් ඉඩක් නෑ. සාමාන්‍යයෙන් ෆෝන් එකකින් ගන්න ෆොටෝ එකකුත් මෙගාබයිට් 3ක් 4ක් වෙනවා අද කාලේ වෙනකොට. මේ වගේ තියෙන දියුණුවත් එක්ක. ඉතින් ළමයි ෆෝන් එකකින් ගන්න ෆොටෝ එකක්වත් දාන්න ඉඩ මදි මේ ෆ්ලොපි ඩිස්ක් එක අද වෙනකොට. හැබැයි ඒ කාලේ තිබුණු තාක්ෂණයත් එක්ක ඒ කාලේ තිබුණු දේවලුත් එක්ක මේක හොඳ ඉතාමත් ජනප්‍රිය මාධ්‍යයක් වෙලා තිබ පරිගණකයට අවශ්‍ය කරන දත්ත ගබඩා කරලා තියන්න. ඉතින් මේක දැන් නම් භාවිතයේ තියෙන උපකරණයක් නෙවෙයි. ඔයාලට ෂොප් එකකින්වත් මේක හොයාගන්න හරිම අමාරුයි. සාමාන්‍යයෙන් පරණ ගෙවල් නෙවෙයි, සාමාන්‍ය ගෙවල් වල එහෙම ඒ කාලේ ගෙනාපුවා තියෙන්න පුළුවන්. ඔයාලගේ අම්මලා තාත්තලා එහෙම කම්පියුටර් එක වැඩ කරලා තිබුණා. මේ සමහරුන්ගේ ගෙවල් වල මේවා තියෙන්න පුළුවන්. දැන් අපි ඉස්සරහට නිර්මාණය කරනවානේ අපේ මේ ක්ලාස් එකට සල්ලි ගෙවලා එන අයව දාලා වෙනම ගෲප් එකක් හදනවානේ. එතකොට ඔයාලට chat කරන්න එහෙම පුළුවන්. ඔයාලා ගෙදර තීරණා ෆොටෝ එකක් ගහලා දාන්න අපේ ගෲප් එකට. ඇත්ත ෆොටෝ එකක් අන්තර්ජාලයෙන් නම් ඔයාලට හොයා ගන්න පුළුවන්. ප්‍රොපර්ටිස් කියලා ටයිප් කරොත් ඇත්ත ෆොටෝ එකක් ගෙදර තිබුණොත් එහෙම ෆොටෝ එකක් ගහලා දාන්න හැමෝටම බලන්න. හොඳේ. හරි. ඊළඟට සංගත තැටි. සංගත තැටි කියපහම නම් ඔයාලා දන්න තැටි. හැබැයි CD කියවම දන්නව නේද? CD. මේක හැමෝම දන්න ඉතාමත් ප්‍රසිද්ධ දත්ත තැන්පත් කිරීමේ උපක්‍රමයක්. කොම්පැක්ට් ඩිස්ක් කියන එක තමයි මේකේ තේරුම. මේක තමයි අපි කෙටියෙන් CD කියලා කියන්නේ. ළමයි මේ CD කියන්නේත් අද වෙනකොට නම් භාවිතයෙන් ගොඩාක් අඩු වෙලා තියෙන උපකරණ. තව අවුරුදු 5කින් 6කින් මේක නැත්තරම නැති වෙලා යයි කියලා අපිට හිතන්න පුළුවන්. මොකද මේකෙත් මෙගාබයිට් 700ක් වගේ ප්‍රමාණයක් තමයි ගබඩා කරලා තියන්න පුළුවන්. ඒ කියන්නේ ළමයි අද කාලේ තියෙන ෆිල්ම් එකක්වත් මේකට දාලා තියන්න බෑ. ඉස්සර CD වල ෆිල්ම් එනකොට CD දෙකක් තිබුණා. A සහ B විදිහට CD දෙකක් තර එක ෆිල්ම් එක කොටස් දෙකක් විදිහට තමයි මේ CD එකට දාන්නේ. මොකද මේකේ ඉඩ ප්‍රමාණය අඩු නිසා. හැබැයි වර්තමානයේදී ඔයාලා දැකලා ඇති කඩේ තියෙනවා නේද CD, sorry DVD කියලා වර්ගයක්. මේ DVD ෆිල්ම් හතරක් පහක් තියෙනවා සමහර ලාවට. ඉතින් තාක්ෂණයේ දියුණුවත් එක්ක මේ පරිගණක මතකෙනුත් මේ විදිහට සංවර්ධනය වෙලා තියෙනවා. අද වෙනකොට මේ CD කියන උපකරණේ තියෙනවා නැත්තේ නෑ, භාවිතා වෙනවා තරමක් අඩුයි. අද වැඩිපුරම පාවිච්චි වෙන්නේ DVD කියන එක. අපි ඊළඟට කතා කරනවා DVD කියන උපකරණය ගැන.
දැන් මම මෙතෙන්දි කියුවේ නෑ මෙයාව කොහොමද රීඩ් කරන්න කියලා. මොකද මෙයාව රීඩ් කරන උපකරණේ දැන් කිසිදු පරිගණකයක නෑ. පරණ කම්පියුටර් වල මේක තියෙනවා. ෆ්ලොපි ඩිස්ක් එක දාන්න චූටි තීරුවක් වගේ කපලා තියෙන දණක් එතනින් ඇතුලට තමයි මේක තල්ලු කරලා යවන්නේ. ඒතර කම්පියුටර් එකට හඳුනා ගන්න පුළුවන්. හැබැයි අලුත නිර්මාණයන් කිසිදු පරිගණකයක මේක ඇතුලත් කරන්නේ නෑ. මොකද මේක මේ වෙනකොට කිසිම කෙනෙක් භාවිතා කරන්නේ නැති උපකරණයක් නිසා. හැබැයි ඔය CD ROM එක දැකලා ඇති. कंप्यूटर सीडी एक दाने तेना वाला अनिवार्य में देख लेती इधन कंप्यूटर इंगे तरह निकल तीन डीवीडी पे रेकोन पापचल मे वगे तीन देवा लपेट बलाना है कि आव तीन लमय लोक विस्तर क्वालिटी मे सीडी के वाट मेक की बोलो अरे आप इलाट खाता करें डीवीडी के बलाना किसी में विनसाक तीन इतना मेलम किसी में विनसाक ने प्रमाण हेमातीम मेक इकम तम मे वाड़ बलागण पुलवी डीवीडी का मेक डीवीडी का खबे सीडी का मंगवाड़े मे तीन सीडी का मे तीन डीवीडी का क्यों मैं देख मेक वे हुआ बे हुआ क्रमेना डीवीडी का पड़ा दंपाट हो रही डीवीडी का दंपाट हो रही चुट्टा सीडी सुधुपाट हो रही एम होगा पुला डीवीडी का अपत्ते गहलतीना मेक डीवीडी का कीरा सीडी के गहलतीना मेक सीडी का कीरा इतोटे मे सीडी के डीवीडी के विनस मे तीन डीवीडी का सीडी को डीवीडी के विनस मुखत् लम अभी कथा कर सीडी के मेगाबाइट हथी दत्तबड़ा कलती अन्न पुलवा इतोटे फिल्म दागन हरी अमार समार विलाट इक फिल्म सीडी दिगकट कोटा दिखाट दालतम अपट लभन हेब लम डीवीडी अब जीबी गिगाबाइट हतराय दशम हत गबड़ा कर पुलवा मे डीवीडी गे मे गहलती मे को मे तीन मेक साइज जीबी हतर दशम हताई के गहलती है इतोट नम्मा मे डीवीडी फिल्म दुला हतर पा अरे इक फिल्म दिखट कटल दिखट दाप इक दमे तनिट दुला हतर आर इतोट तमई मे सीडी की भावित टिक टिकला अदेन डीवीडी की प्रचलित विलाती मुखद मेके गबड़ाकर दत् प्रमाण वेडी सरल उदाहरण फिल्म की फोटो दावना सीडी एक दाने फोटो दाइना डीवीडी एक दाने पुल फोटो बंद हाकतर अति विशाल प्रमाण गबड़ा कला तीन पुल इध मेके नम संख्यांक बहुविध तटी डीवीडी डिजिटल वर्सटाइल डिस्क ए दिग नम लकूट मतक त्यागा सिंगल नम लकूट मतक त्यागा डीवीडी के नम तम सामान्य जनता सामान्य मिनसु ओडम श्रेष्ठ मिस भावता करें वाल कंप्यूटर परगनक कंपनी दी आयतने आयतने डीवीडी वो भावितर कवर मेवे दिगना भावितर इन सर मेमेट भयवेला मे कटपाड़कर उत्साहरण आवश्यवी ने हर योग्यम मे नोट नति दिन मे डीवीडी वगेम सीडी डीवीडी वगेम तव तटी जातिया तीन एतम ब्लूरे तटी डीवीडी वगे दहागुण हाँ कबड़ा करी में हकी याव तीन ऐके मेकि तीन जीबी हतर दशम हतनी इतना ब्लूरे जीबी पण हाँ गबड़ा कर हेबाई एक प्रचलित उने भावित तीन इच्छर प्रचलित मध्याव मे ब्लूरे इतोट अभी इक फिल्म दिखट कड़ला कोटा दिखाई अट सीडी के रईट क्रावा डीवीडी के अभी की फिल्म हतराक्तर दाण पुलवां कीला अभी इलाम ब्लूरे इकट दाण पुलवां फिल्म हतली हकतर सामान्य अभी बलन क्वालिटी की फिल्म अम्मे की सामान्य ब्लूरे इक फिल्म इला तीन अतिशय क्वालिटी फिल्म अरे सामान्य डीवीडी इक दाण विधि फिल्म दाण वन इक तटी अट फिल्म हतली दाण पुलवां वाट मस हेमदम बलन फिल्म दागे पुलवा हे भाई ये तीव्रकर मसर को दाने पुला हे भाई एक गुड़ प्रचलित विधाना विविध हेतु निशा मे विधियम तम लोक विनसाकने भाव इक दाने पुला दत् प्रमाण वेटी इच्छर विनस इक अभी क्या ब्लू रे किया हर लम अभी इलान कथा करना दृढ़ तटीय गेन दृढ़ तटीय दृढ़ तटीय मम ध्रुव की वचन हर केवे दृढ़ तटीय हार्ड डिस्क हार्ड डिस्क उन्नदम परगन केतुलेन कोटसा कपिट हमने के पद्धति के सिस्टम यूनिट अतुलेन कोटसा सिस्टम यूनिट
ඇතුලේ තියෙන කොටස මොකද්ද සිස්ටම් යුනිට් එක කියන්නේ පොඩ්ඩක් ඉන්න ඔයාලට මම ෆොටෝ එකක් පෙන්නලා ඉන්න සිස්ටම් යුනිට් එකේ මේ තියෙන්නේ ඩෙස්ක්ටොප් පරිගණක ගැන අපි කතා කරද්දි ඒකත් එක්ක තිබුණා නේද එහා පැත්තේ චූටි පෙට්ටියක් චූටි නෑ නෙවෙයි ටිකක් ලොකු පෙට්ටියක් පරිගණක තිරයත් එක්ක මේක තමයි සිස්ටම් යුනිට් එක කියන්නේ දැන් මේ අපිට හම්බුණු හාඩ් ඩිස්ක් එක තියෙන්නේ ළමයිනේ මේක ඇතුලේ තමයි මේ කොටස තියෙන්නේ එතකොට මේ හාඩ් ඩිස්ක් එක තමයි ළමයි පරිගණකයේ තියෙන සියලු දේවල් ගබඩා කරගන්නේ අපි ඉන්පුට් ඩිවයිස් වලදී කතා කරා පරිගණකයට විවිධ දේවල් ඇතුලත් කරනවා කියලා දැන් මේ ඇතුලත් කරන දේවල් කොහේ හරි තියෙන්නත් ඕනේ අන්න ඒ තියෙන තැන තමයි හාඩ් ඩිස්ක් එක එතකොට පරිගණකයේ තියෙන මෙහෙයුම් පද්ධතිය මොනවද මෙහෙයුම් පද්ධති අපි ගිය සතියේ පටන් ගත්ත මෙහෙයුම් පද්ධතියක් එක්ක වැඩ කරන්න Windows 10 කියන මෙහෙයුම් පද්ධතිය තියෙන්නේ මේ හාඩ් ඩිස්ක් එක ඇතුලේ එතකොට ඔයාලා ට්‍රිප් එකක් ගිහිල්ලා ගත්ත ෆොටෝ එක තියෙන්නේ මොකේද මේ හාඩ් ඩිස්ක් එක ඇතුලේ ඔයාලා මං කිව්ව මයිකින් එක සින්දුවක් රෙකෝඩ් කරන්න පුළුවන් කියලා ඒ සින්දුව කොහෙද තියෙන්නේ මේ හාඩ් ඩිස්ක් එක ඇතුලේ ඉතින් හාඩ් ඩිස්ක් එක කියන්නේ පරිගණකයේ ඇති සෙකන්ඩරි මෙමරි එක ද්විතීයික මතකය මේකේ තියෙන ප්‍රයිමරි මෙමරි කියන ප්‍රධාන මතකය මොකද්ද කියලා තව චූට් එකකින් අපිට හම්බෙනවා යාව මෙයා තමයි හැමදේම ගබඩා කරගෙන ඉන්නේ හැබැයි ළමයි මෙයා ප්‍රධාන මතකේ නන් නෙවෙයි මෙයා ද්විතීයික මතකය සෙකන්ඩරි මෙමරි එක එතකොට ළමයි අපි කතා කරා DVD එකක් GB 4ක් තියෙනවා නේද මේ විදිහට කතා කරා ෆ්ලොපි ඩිස්ක් එක මෙගාබයිට් 1.4ක් තියෙනවා ඔයාලා හිතන්න DVD එක සාමාන්‍යයෙන් DVD නෙවෙයි හાર્ඩ් ඩිස්ක් එක කොච්චරක් විතර GB ප්‍රමාණයක් ඇද්ද සාමාන්‍ය ළමයි මුල්ම කාලේ ආපු හાર્ඩ් ඩිස්ක් වල GB 40ක් 80ක් වගේ බලා ගන්න පුළුවන් කමක් ලැබිලා තියෙනවා අද වෙනකොට අපිට බලා ගන්න පුළුවන් GB 1000 හાર્ඩ් ඩිස්ක් 2000 හાર્ඩ් ඩිස්ක් මේ විදිහට ලොකු හાર્ඩ් ඩිස්ක් බලා ගන්න පුළුවන් GB 10000 හાર્ඩ් ඩිස්ක් එහෙමත් බලා ගන්න පුළුවන් දැන් මම මේ ඔයාලට පෙන්වන හાર્ඩ් ඩිස්ක් එකක් මේක GB 500ක හાર્ඩ් ඩිස්ක් එකක් මේක වෙලා පෝටබල් හાર્ඩ් ඩිස්ක් එකක් ඒ කියන්නේ මේක තියෙන්නේ පරිගණකයේ ඇතුළේ නෙවෙයි මේක අපි එළියෙන් පාවිච්චි කරන්නේ මෙන්න මේ කේබල් එක පාවිච්චි කරලා කම්පියුටර් එකට සම්බන්ධ කරලා මේක තියෙන දේවල් අපිට බලන්න පුළුවන් මේකේ ධාරිතාවය ගිගාබයිට් 500ක් වෙනවා ඔයාලා කලබල වෙන්න එපා ළමයි ගිගාබයිට් මෙගාබයිට් ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අපි ඉස්සරහට තියෙන මෙහෙම් පද්ධති කියන තියරි පාඩමේදී මේ ප්‍රමාණ ගැන දැනගමු හරි ඒ නිසා කවුරු කලබල වෙන්න එපා මේ පාඩම් ටික ඔක්කොම එකිනෙක සම්බන්ධයි ඒ නිසා මේ ටික ඔක්කොම ඉවර වුණාට පස්සේ කියන්නේ මේ පාඩම් හතර තියරි පාඩම් හතර ඉවර වුණාම තමයි සමහර කොටස් ඔයාලට හරියටම ඇත්තම තේරෙන්නේ. දැන් මම මෙතෙන්දි කිව්වට GB 500 කියලා ඔයාලා දන්න තියෙන්න පුළුවන් මොකක්ද GB 500ක් කියන්නේ කියලා. එහෙම වෙන්න පුළුවන්. ඉතින් මේ පාඩම ඉවර කරාට පස්සේ පාඩම් හතරම ඉවර කරාට පස්සේ පරිගණක ඉතිහාසය ඉඳගෙන මෙහෙම් පද්ධති දක්වා පාඩම් ටික ඉවර කරාම ඔයාලා දන්නවා මේ හැම දෙයක්ම කොහොමද සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා. ළමයි නෝට් එකේ ලොකු විස්තරයක් දාලා තියෙනවා. මෙච්චර දෙයක් අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් GB 501 එතකොට මේ GB 1000ක් අපි හඳුනනවා TB එකක් කියලා. ඇත්තටම 1000ක් නෙවෙයි 1024ක් TB එකයි. එතකොට මම කියන්නේ GB 10000 hard disk එකක් කියලා. සරලව කියන්නේ 1024 කෑලි 10ක් එකතු වෙලා හැදිච්ච hard disk එකක්. එතකොට ඒකට අපි කියනවා 10 TB hard disk එකක්. 10 terabyte hard disk එකක් කියලා. හිතා ගන්න කොච්චර මේ දේවල් මේකට දාන්න පුළුවන් වේද කියලා. GB 10000ක් හරි ළමයි මේ එතකොට නෝට් එකේ ලොකු විස්තරයක් තියෙනවා මේ දේවල් ගොඩාක් අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ පොඩ්ඩක් ඒ දේවල් කියවලා තියාගන්න අපි ඊළඟට කතා කරන පරිගණක මත වර්ගය තමයි චුම්බක පටි මැග්නටික් ටේප්ස් මේවා නම් ළමයි අපි සාමාන්‍යයෙන් ගෙවල් වල භාවිත කරන්නෙම නැහැ මේවා තියෙන්නේ ආයතන වල එතකොට බැංකු වල සන්නිවේදන ආයතන වල වගේ තමයි මේක භාවිත කරන්නේ මේකේ විශේෂත්වය තමයි ළමයි මේ වගේ ධාරිතාවය ඉතාමත් ඉහළයි මේ මේ වගේම ටේප් අපිට බලා ගන්න පුළුවන් අපි ඉස්සර කැසට් පටි කියලා භාවිතා කරන්නේ නේද දුඹුරු පාට ටේප් එකක් තියෙනවා දෙපැත්තෙන් රවුම් දෙයක් තියෙනවා කරකන්න පුළුවන් මෙන්න මේ වගේම දෙයක් තමයි මේ චුම්බක පටි කියන්නේ ඒ කියන්නේ ඒකම තමයි චුට්ටක් තාක්ෂණය වෙනස් වෙලා තියෙනවා ඉතින් ඒ වගේ චුම්බක පටි භාවිතා කරන දත්ත ගබඩා කරලා තියන්නේ මේ වගේ ළමයි ගබඩා කරන්න පුළුවන් දත්ත ප්‍රමාණය අති විශාලයි හැබැයි නිතර අවශ්‍ය වෙන දත්ත මේ වගේ ගබඩා කරන්නේ නැහැ මේ වගේ ගබඩා කරන්නේ බෑකප් ස්ටෝරේජ් ඩිවයිස් එකක් විදිහට. ඒ කියන්නේ මොනවද? අපි වැඩ කටයුතු ඔක්කොම අවසන් කරලා පසු කාලීනව කවදා හෝ අවශ්‍ය වෙයි කියලා හිතලා අපි යම් කිසි දෙයක් තියලා තියෙනවා නම් අපි සමහර වෙලාවට ආයතනවලදී මේ චුම්බක පටි සම්බන්ධ කරලා උපකරණ භාවිතා කරනවා.
නිතරම අවශ්‍ය කරන උපකරණ මේ දත්ත ගබඩා කරන්න සුදුසු මාධ්‍යයක් නෙවෙයි මේ චුම්බක පටි කියන්නේ මොකද මේක කියවන්න යන වේගය චුට්ටක් අඩු නිසා සහ මේක ලියන්න යන වේගය ටිකක් අඩු නිසා කාලේ වැඩිපුර ගත වෙන නිසා අපි මේ චුම්බක පටි කියන උපකරණය එදින්දා ජීවිතයේ දත්ත ගබඩා කරන්න භාවිතා කරන්නේ නැහැ නෝට් එකේ තව විස්තර කිහිපයක් තියෙනවා මේක චුම්බක මාධ්‍යින් තමයි ගබඩා කිරීම සිද්ධ කරන්නේ මේ වගේ දේවල් ඔයාලට නෝට් එක කියව ගන්න පුළුවන් ළමයි අපි ඊළඟට කතා කරන එක කරා නම් මේ හැමෝම දන්නවා ඇති සැනලි මතක දාවක මේවට අපි කියනවා ෆ්ලෑෂ් ඩ්‍රයිව් පෙන් ඩ්‍රයිව් USB ඩ්‍රයිව් මේ විදිහට කියනවා පෙන් ඩ්‍රයිව් එකක් කියපම මම නම් හිතනවා මෙතන ඉන්න හැමෝම පෙන් ඩ්‍රයිව් එකක් දැකලා ඇති කියලා බලන්න පෙන් ඩ්‍රයිව් එකක් දකින්න අද නම් මේ කම්පියුටර් එකක් තියෙන්න ඕනේ නැහැ සාමාන්‍යයෙන් ට්‍රීවිල් එකක් ගත්තත් සින්දු දාන්න මේ වගේ DVD sorry මොනවද පෙන් ඩ්‍රයිව් භාවිත කරනවා බලන්න මේ වර්තමාන ඉතාමත් ජනප්‍රිය උපකරණයක් වෙන මේ වලට පහසෙන් දත්ත ලෙවීම කිවීම රැගෙන යාම සහ ගබඩා කිරීම පහසුයි අවශ්‍යතාවය මත විවිධ ධාරිතාවයන්ගෙන් මිලදී ගත හැකිය 1GB විදිහට 2GB විදිහට 4GB විදිහට 8GB 16GB 32GB 64GB 128GB 512GB 1TB මේ විදිහට තමන් කැමති විදිහකට ළමයි මේ පෙන් ඩ්‍රයිව් මිලදී ගන්න පුළුවන් විවිධ මිලදායන් යටතේ මේ වගේ තියෙන විශේෂත්වය තමයි මේ වට ඉතාමත් පහසුවෙන් දත්ත ඇතුළත් කරන්න පුළුවන් ඉතාමත් පහසුවෙන් එහැ මෙහෙ රැගෙන යන්න පුළුවන් නේද මේ වගේ දේවල් නිසා මේක ඉතාමත් ජනප්‍රිය උපකරණයක් වෙලා තියෙනවා නෝට් එකේ තව ගොඩාක් සංකීර්ණව මේ දේවල් ගැන විස්තර ඇතුළත් කරන්න තියෙනවා එච්චර සංකීර්ණව ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ හරි සරලව මතක තියාගන්න පෙන් ඩ්‍රයිව් අපි භාවිත කරන්නේ දත්ත පහසුවෙන් එහැ මෙහෙ රැගෙන යන්න සහ ඉතාමත් පහසුවෙන් දත්ත ගබඩා කරලා තියාගන්න ඊළඟට කතා කරන පරිගණක මතකයක් අනිවාර්යයෙන්ම ඔයාලා දැක නැති. අපි මේ සරලව කියන්නේ චිප් එකක් කියලා. ෆෝන් එකට දානවා චිප් එකක්. මේ තියෙන්නේ ඒ වගේ විවිධාකාරයේ මතක කාඩ්පත්, මෙමරි කාඩ්පත්. ඒතොර මෙතන තියෙන ගොඩක් දේවල් ඔයාලා මේ වෙනකොටත් දැකලා ඇති. බලන්න මේ 4GB කියලා තියෙන එක එහෙම මේ වගේ දේවල් ෆෝන් වලට ඇතුළත් කරනවා. ඒතොර මේ එක්ස්ට්‍රීම් කියලා තියෙන එක මේ වගේ කාඩ්පත් තමයි අපි කැමරා වලට ඇඩ් කරන්නේ. මේක, මේක, මේක. මේ තියෙන්නේ नील पार्ट देख सह मे कल पार्ट मेमरी कार्ड मेवा देवल अभी डिजिटल कैमरा वोल्ट अत करना तवत् मेमरी कार्ड वर्ग तीन विविध उपकरण आयत निर्माण तीनों एक तमंड अतुत् करना मेकत् इतम चूटी सिहि मतक मेमत बट 1GB 2GB 4GB 8GB 16GB 32GB 64GB 128GB 512GB मे विजेट मिल दीगण हेकिनवा मिलत् एक्म टिक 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 अड़ी ना वन जीबी या मिल दी गण मिलेट वाट एट जीबी या मिल दी गण इवे मिल मेके तीन मत के तेक् टिक टिक वेडी विनो अब सापेक्ष परगणक मतक मेक इतम अड्डुद्र मिल दी गण पुलाम परगणक मतक वर्ग हर लम अभी ईलंगट कथाकराण्यान्नी परगणक दृढ़ांग अभी आदान उपक्रम कथाकर प्रतिदान उपक्रम कथाकर परगणक मतगण कथाकर දැන් අපි බලන්නේ අන්නේ මේ පද්ධති ඒකකයේ ඇතුලේ තියෙන කොටස් කිහිපයක් ගැන. පද්ධති ඒකකයේ ගැන මොකද්ද අපි කතා කරා ඩෙස්ක්ටොප් පරිගණක ගැන කතා කරද්දී අර ළඟින් තියෙන කළු පාට පෙට්ටිය. එතකොට ලැප්ටොප් පරිගණකයේදී නම් කීබෝඩ් එකට යටින් තියෙන අපිට පේන්නේ නැති වෙන්නේ ඇතුලේ තියෙන කොටස් ටික. මේක තමයි පද්ධති ඒකකයේ කියලා කියන්නේ. අපි එතනදී මුලින්ම කතා කරනවා ළමයි මදර්බෝඩ් එක ගැන මව්පුවරුව පළවෙනි දවසේම අපෙන් එලා මේක අහලා තිබුණා මොකද්ද සර් මව්පුවරුව කියන්නේ කියලා. ඔන්න දැන් එයාට දැනගන්න පුළුවන්. ළමයි පරිගණකයේ තියෙන මව්පුවරුව කියන්නේ පරිගණකයේ සියලුම කොටස් ටික සම්බන්ධ කරන පරිපථය. දැන් අපි කතා කරා hard disk ගැන. අපි කතා කරා mic ගැන, web camera ගැන, keyboard, mouse මේ ඔක්කොම ළමයි computer එකට අපි wire එකකින් ගහපුවාම ඇත්තට මේක ගිහිල්ලා සම්බන්ධ වෙන්නේ මෙන්න මේ මව්පුවරුව කියන පරිපථයට. මේක තමයි පරිගණකයේ තියෙන ප්‍රධානතම පරිගණ මේ පරිපථය මේ පරිපථයට තමයි පුළුවන් කමක් තියෙන සියලුම උපකරණ ටික එකතු කරගෙන තන ඒකකයක් විදිහට ක්‍රියාත්මක වෙන්න. ඒතකොට ළමයි අපි මේක හඳුන්වන්නේ මව්පුවරුව කියලා මදර්බෝඩ් එක කියලා Apple වර්ගයේ කම්පියුටර්ස් දා අපි මේකට තාර්කික පුවරුව එහෙම නැත්නම් ලොජික් බෝඩ් එක කියලාත් හඳුන්වනවා Apple කම්පියුටර් වලදී. මේ මදර්බෝඩ් එකේ අපිට විවිධාකාරයේ ස්ලොට් බලා ගන්න පුළුවන්. අපි ඒකට කියන්නේ ස්ලොට් කියලා. सोकट की मे सोकट अभी विविध उपकरण मे संबंध कर निर्माण वाला कुछ दीवा मे की तीन मे हेम दिगटे विविध उपकरण संबंधक
හැකියාව තියෙනවා. ඔයා pen drive එකක් සම්බන්ධ කරත් ඒක සම්බන්ධ වෙන්නේ motherboard එකට තමයි. මේක තමයි පරිගණකයේ තියෙන ප්‍රධානතම පරිපතය වෙන්නේ. මේ දේවල් ගොඩාක් ලොකට අවශ්‍ය වෙන්නේ නැහැ. අර input output device හොඳට මතක තියාගත්තම ඇති. මේ දේවල් ගොඩාක් ලොකට ඕන වෙන්නේ නැහැ. දැනගෙන හිටියම ඇති මවපූර්වක් යන කුමක්ද කියලා. इतर लाई अदेन विविध मदले मवपूर्तना विविध मिल गण अटते इधं वाल तमंगे अवश्य मत मे दिवन मिल दी गण हेकिन लाई अभी कथाकरा मध्यम सकसुम एक सेंट्रल प्रोसेसिंग यूनिट मे आई परगणक नैत वाला नोट परगणक पद्धति मौलिक अंगे वे मध्य सकसुम एक ඇතම්හුමේ පරිගණකයේ හදවත මොළයේ ලෙසද සලකයි. ඉන්ටල් 4004 සුද්‍ර සකසණය ආරම්භ කළ සකසණය ආරම්භ වුණාට පස්සේ අද වෙනකොට සීග දිනුවක් ලබා ඇත. මේ විධානවලට අනුව ක්‍රියාත්මක වන අතර මෙහෙයුම් පද්ධති සහ යෙදුම් මුදුකාන් ක්‍රියාත්මක කරවීම කරන්නේ මධ්‍ය සැකසුම් ඒකකයේ මගිනි. බලන්න ළමයි මෙන්න මේ චූටි කෑල්ල මෙයාගේ ප්‍රමාණය අතරම ගත්තොත් මීටත් වඩා චූටි හරියටම ගත්තොත් එහෙමනම් මෙන්න මේ වගේ පුංචි කොටුව බලන්න ඇඟිලි වලින් පෙන්නද්දි හිතා ගන්න පුළුවන් මේ වගේ පුංචි කොටුවක් වගේ කෑල්ල. මේ කෑල්ල තමයි ළමයි පරිගණකයේ මුලින්. මෙයා තමයි හැමදේම කරන්නේ. හරි. අපි මෙහෙම පද්ධති ගැන කතා කරද්දි Windows 10 එක වැඩ කරා. මේ Windows 10 ඇත්තරම වැඩ කරන්නේ මෙයා හින්දා. මෙයා තමයි ආව ක්‍රියාත්මක කරන්නේ. අපි විවිධ මෘදුකාංග ඕපන් කරා. මෙයා තමයි ඒවා ඕපන් කරන්නේ. අපි වීඩියෝ එඩිට් කරද්දි මෙයා තමයි ඇත්තරම මේක එඩිට් කරන්නේ. මෙයා තමයි තමයි පරිගණකයේ තියෙන මොළය ප්‍රොසෙසර් එක. ඉතින් මේ ප්‍රොසෙසර් එකට හැකියාව තියෙනවා දුර්ඩාංක සහ මෘදුකාංග අතර සම්බන්ධතාවය ඇති කරලා දෙන්න. ඒ මොකද්ද ඒ? දැන් අපි කිව්වා නේද පරිගණකයට පුළුවන් කියලා මොනවා හරි දෙයක් අවුට්පුට් එකක් විදියට ඕන නම් print එකක් පාවිච්චි කරලා අපිට ඒක අරගෙන දෙන්න. එතකොට අපි මෘදුකාංගයකට කියනවා මට මේකේ print out එකක් දෙන්න කියලා. එතකොට ඒ මෘදුකාංගයේ මෙහෙයුම් පද්ධතියට කියනවා මෙයාට දැන් මේ උපකරණය භාවිතා කරලා print out එකක් අවශ්‍යයි කියලා. එතකොට ළමයි මේ CPU එකට පුළුවන් ඒක AA විධානය සැකසීමට භාජනය කරලා printer එක කියන උපකරණයට message එකක් යවන්න මෙන්න මෙයාට මේක ඉක්මනට දාලා දෙන්න කියලා. ඉතින් පරගණකයේ තියෙන හදවත මොළයේ විදිහ හඳුනන මේ CPU එකෙන් තමයි ළමයි පරගණකයේ තියෙන හැමදේම පාලනය වෙන්නේ. පරිගණක වේගය කොච්චරක්ද කියන එක තීරණය වෙන්නේ CPU එක මත. ඔයාලා අහලා තියෙ Pentium 4 කියලා තිබුණා, Pentium 3 කියලා තිබුණා, Pentium 2 කියලා තිබුණා, i3, i7, i5 මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ processors තමයි. ගොඩක් අය computer එකක් ගන්න ගියාම අපි අහනවා මේක i3 එකද මේක i7 එකද? ඒ ළමයි ඇත්තරම මේකේ processor එක. බලන්න ඒක කොච්චර ප්‍රබලද කියලා අපි කඩේකට ගිහිලා කියන්නේ මට i7 computer එකක් දෙන්න. ඒ කතා කරන්නේ අර අඟල් දෙකක් විතරේ චූටි කෑල්ලක් ගන්න. ඒ කෑල්ල නම කියලා තමයි කම්පියුටරේ ඉන්නේ. මොකද එයා තමයි මේකේ ඉන්න ප්‍රබලයා. එයා තමයි මේ ඔක්කොම කටයුතු ටික පාලනය කරන එක කරා. ඉතින් ඔන්න අද දැනගත්ත CPU එක නැත්නම් Central Processing Unit එක කියන්නේ මොකක්ද කියලා. ළමයි අපි ඊළඟට කතා කරන කොටස තමයි සසම්භාවී ප්‍රවේශ මතකේ RAM එක. RAM කාඩ් එකක් කියන්නේ RAM එක ගැනත් ඔයාලා දැන් games play කරන ළමයි එහෙම ඉන්නවනම් දන්නවා හොඳට RAM එක ගැන. RAM එකටයක් වැඩිපුර තියෙනවනම් ඔයාලට හොඳට games play කරන්න පුළුවන් හිර වෙන්නේ නැතුව. ළමයි RAM කාඩ් එක කියන්නේ මේ මොහොතේ කරන දේවල් මතක තියාගෙන ඉන්න උපකරණ. දැන් ළමයි RAM එකේ තත්ත කියවීමේ වේගය ගොඩක් වැඩි. hard disk එකට වැඩි. අපි දැන් කතා කරන්නේ පරිගණකයේ ඇතුලේ තියෙන මතකයේ තමයි hard disk එක. hard disk එකේ තමයි හැමදේම ගබඩා වෙලා තියෙන්නේ කියලා. හැබැයි ළමයි RAM එකට සාපේක්ෂව hard disk එකේ තත්ත කියවන්න යන වෙලාව වැඩි. ඒ කියන්නේ අපි හිතමුකෝ මේ පොත කියලා. මේ පොත හිතන්න hard disk එකක් කියලා. මේ hard disk එක මට කියවන්න විනාඩි 10ක් යනවා. මේක RAM එකක් නම් මට මේක කියවන්න යන්නේ විනාඩියයි. අන්න ඔයක වෙනසක් තියෙනවා. එතකොට ළමයි පරිගණකයේ මේ මොහොතේ කරන වැඩ ටික ඔක්කොම RAM එක කියන කොටසට ගත්තට පස්සේ පරිගණකයට පුළුවන් ඉතාමත් වේගෙන් අපිට අවශ්‍ය කරන දේවල් කරලා දෙන්න. එහෙම නැති වුණොත් එහෙම ඉතාමත් හිමින් තමයි මෙයා වැඩ කරන්න පටන් ගන්න. ඉතින් ඔයාලා අහලා තියෙ RAM එක මදි නම් කම්පියුටර් එක slow කියලා එහෙම කියනවා. නේද? කම්පියුටර් එක slow වෙච්චාම RAM එක වැඩි කරමු කියලා ළමයි කතා වෙනවා. ඉතින් අන්න ඒක තමයි හේතුව. මෙන්න මේ random memory එක, random access memory එක මෙතන space එකක් ඉන්න ඕනේ.
මෙන්න මෙහෙම තමයි තියෙන්නේ random access memory කියන්නේ මේ මොහොතේ ධාවනය වෙන වැඩසටහන් මතක තියාගෙන ඉන්න උපකරණය මෙයාගේ විශේෂත්වයක් තියෙනවා ළමයි මෙයාගේ මතකයේ තියෙන්නේ විදුලිය තියෙනකන් විතරයි නිකන් හරි computer එකේ switch එක ගැලවුවා අය ගැහුවා on කරාම කලින් විච්ච කිසිම දෙයක් මේ මනුස්සයාට මතක නැහැ මෙයාට මතක තියෙන්නේ විදුලිය තියෙනකන් විතරයි අපි ඒ නිසා මෙයාට කියනවා తాවකාලික මතකයක් කියලා ඒ වගේම මම ඉස්සෙල්ලා ඔයාලට කිව්වා हार्ड डिस्क के कोच्चर प्रबल मत के या परगण के प्रधान मत के वे परगण के लिए प्रधान मत के मेन मे रैंडम एक्सेस मेमरी मे आम प्रधान मत के मुखद परगण के सीपीयू के मे आम वेडकर रिज्यूम संबंधी मे आम किसी क्वेश्चन हार्ड डिस्क अरगन रेम के अरगन रेम के तमा सीपीयू के कोई दी मुखद मे आट इतम वेगिंग सपे आने पुल दत् सपे आने पुल सीपीयू का इलते मेक बार मट मेक दिन मेट दिन पुल मैं अरग दिन मेटक दिन्न पुल हार्ड डिस्क मे आट वा हिमीट तम एट दिन्न पुलवांकसा परगन के मंदगामी वेन्न पुलवां हार्ड डिस्क प्रधान मत के करगने वेड खाटी दुकर हरि अभी इलाक कथा करमाई बल सपयुम पवर सप्लाई तम पवर सप्लाई सिद्धवे अभी मदर बोर्ड रूप बला मेकोचरना देव संबंध तीन इतर मिथन तीन पुलवां वोल्टी तावे दुलाहकिंग वेडगरना कैली वोल्टी तावे वोल्ट पहाकिंग वेडगरना कैली वोल्ट विसिहतरकिंग वेडगरना कैली विविध कोटास्तीरवाने इतिंग ये विविध कोटास्तोट आवश्यकरन विदुली बाले हर विद्धियत देन्नी पवर सप्लाई का गेन मेन्न में कोटसें मैं करने अपे गेदरतीन वोल्ट देसी है तीह के विदुली है वोल्ट पहे कोटास्तोट वोल्ट दुलाहे कोटास्तोट अवश्य अवश्य तंग वोल्ट ये विदुली दिन एक तमाम मैं आगे कार्य बारे वेन्नी नोट के तोड़ लोक विस्तर बलागण पुलवा ईलंगट रमाई बलना कंप्यूटर केस रमाई कंप्यूटर केस कीलकियाने मे कथाकू सीयलूम कोट पिलीवर्ट आवरणे करवाणस्थान सकसरा दिन एक इधिंग अट मेक अभी कैमती आकार लस्तन विविध केसिन तीना मेम मिल दीगनी मे हकीव तीना इधर मे केसिन हार्ड डिस्क हाई करान विनम तेना मदर बोर्ड लस्तन पीरियड हाई कल तीन तवतना मेक इतनी पवर सप्लाई का हाई कल तीन तवतना डीवीडी रोम का हाई कल तीन तवतना मे विद्य मे आगे इडपहस कम तीना मे आ मेटी ओखो मेकर गेना अपट लस्तन मे विद्य हम उपकरण बलागण पुल अंगे हद तीन एक तमाम मे बाहि आवरण भाविता करें हूद अदापि कथाकरा परगणक दुड अंगगण मेतन इनपुट डिवैस के मुलिम कथाकरा मनोद इनपुट डिवैस की अने परगणकेट दत्तुत्कर भावताकर उपकरण मनोद औटपुट डिवैस की अने परगणके एलियट एम किसी दियाण भावताकर उपकरण मनोद परगणक मतक की अने परगणके विविध दीवा गबड़ाकर भावताकर उपकरण इतोट परगण के अभ्यंतर को कथाकर अतनी मुखद मौपूर्व की अने मौपूर्व की अने परगण के अति सीयलम कोट संबंधकरण प्रधान परपत मिगतम मौपूर्व की अने इतोट अभी कलिंग कथ मे कलिंग कथाकर सीपीयू की संबंध मौपूर्व तमा इतना मौपूर्व तमा सीपीयू कद रेम कद हार्ड डिस्क मे कोट इकट संबंध कर दी मौपूर्व की कोटस अपील कथा कर मध्य सक सुमे मे अतम परगण के मोल की अभी कथा कर इलाटी कथा कर रेमिक रेमिक की अने मे मुहतट वर्ष विस्तर मे मुहते गबड़ा करगनी मतके मे अतम परगण के प्रधानतम मतके वेला अभी कथा कर इलाटी कथा कर बलसप्यम बलसप्यमकानी विविध कोटास्ट आवश्यकर वोलटेज आव्या निवेद लबादीन उपकरण गिदरती दिशी वोलटेज मे विविध कोटास्टिंग लबादीन ये मंत्र कथा कर बाहिरावरण बाहिरावरण इंकरा मे सीलूम कोटास्ट संबंध कर लखलस्कर लसन इलीवलट दखिनाशन विद्यट मे दीवल आवरण करकम कंप्यूटर के किला उदयम अपे देवि दवस प्राक्टिकल सॉरी थियरी कोटसे प्राक्टिकल कोटस तब हिटवाट हमेनो इतने प्राक्टिकल हमेमु अदापि इवरकर संपूर्ण परगण के अति कोटस मनवाद कीलागे टेलीग्राम ग्रूप मम वीडियो का संपूर्ण मुल्लम परगण इकलस्कर वीडियो एक हेमोम हर बला इतोट दमे कथाकर उपकरण हम रैम प्रोसेसर पवर सप्लाई
මේ හැම දෙයක්ම එයා ඒ වීඩියෝ එක පෙන්නලා මේවා ටික ඔක්කොම එකතු කරලා අර කම්පියුටර් කේස් එක අන්තිමට වහලා හදලා පෙටන. මම එයාට ඒ වීඩියෝ එකක් Telegram group එකට දාන්නම්. එතනින් බලා ගන්න පුළුවන් කොහොමද කම්පියුටර් එකක් එකලස් කරන්න කියලා. අතර මම පන්ති ඇතුලේ පෙන්නන්නම් කියලා හිටියේ කාල වේලාව මදි. ඉතින් අපි මං හිතනවා කාලේ නාස්ති කරේම නැහැ කියලා. පුළුවන් උපරිමේ අපි මේ මේ පැයකවල් ළම අපි නාස්ති කරන්න නැතුව පුළුවන් උපරිමේ කරමු. මොකද කාලේ නාස්ති කරන්නේද ඔයාලත් මුදල් ගෙවලානේ මේ පරිමේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන. ඉතින් මේ පැය එකමාරි ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනේ අපි ගමු.